மைக் செட் பண்ணணுமா? தேவையில்லையா? சவுண்ட் வருமா கேமராக்கு? அஸ்ஸலாமு அலைக்கும் வரஹ்மத்துல்லாஹி வபரகாத்துஹு. இன்னல் ஹம்துலில்லாஹ் நஹ்மதுஹு வநஸ்தயீனுஹு வநஸ்தஃகிருஹு வநஊது பில்லாஹி மின் ஷுரூரி அன்ஃபுஸினா வமின் சய்யிஆதி அஃமாலினா மன் யஹ்திஹில்லாஹு ஃபலா முலில்லலா வமன் யுட்லில் ஃபலா ஹாதியலா வஅஷ்ஹது அன் லா இலாஹ இல்லல்லாஹ் வஹ்தஹு லா ஷரீகலா வஅஷ்ஹது அன்ன முஹம்மதன் அப்துஹு வரசூலுஹு அம்மா பாத். சியலு பிரசன்சா మే ములు విశ్వ తలే మమవ పరిపాలనే కరన్నావు అల్లావు తాలాటమ హిమివేవా. అప్ప నబి నాయక ముహమ్మద్ నబి సల్లల్లాహు అలై వసల్లం తుమానన్ కిరహిద ఎతుమానన్వ పివితురువ అనుగమనే కరన సియలుమ ముస్లిం జనతావ కిరహిద అల్లాగే శాంతియహ కరుణావ ఉదావేవా. మా హితవత్ సహోదర సహోదరియని அவசான வத்தாவட்டாப்பி அல்லாஹு தாலாகே அருசைய கெபந்து ஆக்காரின் பிஹிட்டா திபினவாதுக்கின ஏ காரணாவ விஸ்தராத்மக சாக்கச்சாக்கரா. அல்லாஹு தாலா சிட்டின்னே கொஹேதக்கின ஏ மாத்ருகாவியாட்டத்தை முலின் அப்பி அல்லாஹு தாலாகே அருசைய பிலிபந்தவ அப்பி வெட்டஹிமா கிளபாகத்தா. அல்லாஹு தாலா ஏ அருசைய மத்த அசுங்கென சிட்டின பவ பரிசுத்த வூ அல் குர்ஆனே பெஹதிலிவ சந்தஹன் வெளி திபன பவத் அப்பி பெஹதிலி கலா. எம அல்லாஹு தாலா அருஷ்மத அசுங்கன சிட்ன வாய்க்கின ஏ காரணாவ பிலிபந்த குர்ஆனே பெஹதிலி கரன கொட்ட அர் ரஹ்மானு அலல் அருஷிஸ்தவா அசீமித கருணாவந்தே அருஷ்மத அசுங்கத்தா அருஷ்மத பிஹிட்டு பீட்டியா கீழ தமாய் ஏ வக்கியே சந்தஹன் வண்ணி. நமுத் மே இஸ்தவாக்கியன ஏ வச்சனையட்ட முஸ்லிம் சமாஜே எதம் வித்வத்துன் விவிதாக்கார அர்த்தகத்தனையன் லபாதினேக்க அபிட பலன்னட புழுவான். இஸ்தவாக்கியன்னே அரிஸ்மத்த பிஹிட்டீமக்னவே அரிசேட்ட இகலின் சிட்டீம கீழ சமாரு அர்த்தகத்தனே கரணம். சமாரு இஸ்தவாக்கியன்னே அல்லாஹு தாலா அரிசே தமங்கே பாப்புட்டு அக்கறகின அல்லாஹு தாலா அரிஸ்மத்த பிஹிட்டன்னத்துவ அல்லாஹு தாலா அரிசே வினம தபாகின தமாகே பாலனை அடுத்தே தமா சிட்னா ஸ்தானே அல்லாஹு தாலா அருஸ்மத் அசுன்னு அரிசே பாப்புட்டு அக்கறகின அல்லாஹு தாலா பீட்டில் என்ன கிடத்தமாய் இஸ்தவாக்கியலக்கே அன்னிகில சமாரு அர்த்தகத்தனே கரணும். நமுத் பரிசுத்தவு அல் குர்ஆனே இஸ்தவாக்கியன வச்சனே மே அரிசுவல்ட்ட பமணாக்னவை பாவிச்சு வெலா தீன் வினாத்தன்வலாத் பாவித்தா வெலா திபினா. இஸ்தவாக்கியலக்கே அன்னே எக் வஸ்துவாக் மத தவத் வஸ்துவாக் பீட்டனேக் வஸ்துவாக் மத தவத் வஸ்துவாக் ரெந்தனேக் எக் வஸ்துவாக் மத தவத் வஸ்துவாக் ரெந்தி சிட்டிம தமாய் இஸ்தவாக்கியல வச்சனையும் பாவிச்சு வெண்ணே. மே பிலிபந்தவ அல் குர்ஆனே அல்லாஹு தாலா எக்கொலசன பரிச்சேதி அத்தலி சத்திரவன வக்கிய சந்தான் கரணும். நூ நபி துமாகே நெவகன நூ அலே சலாம் துமா எக் நௌகாவா பிலியல கரா தனுவா முனவடத தனுவே லோக வினாசேட்ட பிரதம மே எத்துமாகே காலே எத்துமாவ பிலி நொகாத் பிரதிக்ஷேப கரப்பு ஜனதாவ வினாசேட்ட பத்வன்னட்ட எனவைக்கல தெவியான்கின் பணிவிடையாக லபுனகமா ஏ சியலும வினாசவன ஜனயாத்துரின் சி சத்தாசி உபாவன் ஏவகேம நூனபித்துமாவ விஸ்வாசகல பிரிச ஆராக்சாக்கர் அண்ணட்ட அல்லாஹு தாலா நெவக்தனன்ன கீழ நூனபித்துமாட்ட அல்லா அணக்கரணும். ஏ அவஸ்தாவேதி நூஹு அலேசலாம் துமா ஏ நவ தனலா ஏ நவமத தமங்கே தமன் அனுகமனே கரபு பிரிசத் ஏவகேம சாம சத்தாசி உபாவகேம ஜோடுவ பகின் ஏ நவத்துல ரந்தவலா ஏ நவே கமன் கரா நவட்ட நெக்க கமன் அல்லாஹு தாலா வர்ஷாவ பத்தனைய கரவலா ஏ வர்ஷாவத்துல கொடபிமெனுத் அஹசெனுத் சாகரேனுத் ஹெமத்தனக்கிம்ம ஜலய மத்துவலா விசால ஜலகல்ம கட்டகின ஏ ஜலகல்மிங் திவியான் பிரதிக்ஷேப கரப்பு சியலும ஜனதா வினாசேட பத்துனா நூ நபித்துமாய் நூ நபித்துமா விஸ்வாசகல பிரிச பமனாய் ஆரக்ஷாவுனே ஏஹம ஆரக்ஷாவுனே ஏ பிரிச ஏ நவமத யாத்ரா கலா கமன் கலா கமன் கரலா அவசான வத்தாவட்ட ஏ நவ
එක් කන්දක් මත ගිහිල්ලා රැඳෙනවා. ඉන් පස්සේ ජලය සම්පූර්ණයෙන්ම සිඳිලා යනවා. මේ කන්ද මත ඒ නැව රැඳුණානේ. ඒ නැව රැඳුණ කතාව ගැන අල්ලාහ් තාලා සඳහන් කරනකොට වස්තවත් අලල් ජූදී එම නෞකාව ජූත් කන්ද මත රැඳුණා කියලා අල්ලාහ් තාලා සඳහන් කරනවා. මෙතන රැඳුණයි කියලා සඳහන් කරන්න අල්ලාහ් පාවිච්චි කරපු වචනේ වස්තවත්, ඉස්තවා කියන වචනයෙන් තමයි ඒ වචනයත් හැදිලා තියෙන්නේ. එහෙනම් වස්තවත් කියන ඒ වචනයෙන් අපිට මොනවද අර්ථකථනය වෙන්නේ? කන්දක් මත නැවක් ගිහිල්ලා රැඳුණා නම්, පීටුවා නම්, පීටුණා නම් කොහොමද අපි ඒක වටහා ගන්නේ? එක් වස්තුවක් මත තවත් වස්තුවක් ගිහිල්ලා තැන්පත් වෙලා තිබෙනවා. ඒ ආකාරයෙන් තමයි අල්ලාහ් තාලා අර්ෂේ මත රැඳිලා සිටිනවා, අර්ෂේ මත අල්ලාහ් තාලා රැඳී සිටිනවා, අර්ෂේ මත අල්ලාහ් තාලා අසුන්ගෙන සිටිනවයි කියන එක ඍජු අර්ථයෙන්ම අපි වටහා ගන්න ඕනේ කියලා ඒ වචනේ කුර්ආනයේ පාවිච්චි වෙලා තියෙන වෙනත් තැනක අර්ථකථනය ගැන බලනකොට අපිට පැහැදිලිවම වටහා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම සූරතුල් මුමිනුන් 23 වන පරිච්ඡේදයේ 28 වන වැකිය අල්ලාහ් තාලා සඳහන් කරනවා, ෆයිදස්ත වයිත අන්ත වමන් මාක අලල් ෆුල්කි, නුඹ හා නුඹ අනුගමනය කරපු නුඹ සමග සිටින විශ්වාස කළ ජනතාව ඒ නැව මතට ගොඩ වුණාට පසුව ෆකුල් අල්හම්දුලිල්ලා, අල්හම්දුලිල්ලා සියලු ප්‍රශංසා අල්ලාටම හිමියයි පවසන්න කියලා අල්ලාහ් තාලා අණ කරනවා. මෙතනදීත් අල්ලාහ් තාලා කිව්වේ ෆයිදස්ත වයිත, ඔබ හා ඔබ සමග විශ්වාස කළ ජනතාව නැවට ගොඩ වුණාට පසුව. එතකොට නැව මත නැගලා ඒ නැව මත පිහිටනවාට මොනවද කියන්නේ? වස්තවයිත් කියන වචනේ පාවිච්චි වෙලා තියෙනවායි කියන එකෙන් අපිට වැටහෙනවා අරිස් කියන්නේ අල්ලාහ් තාලා අරිස් මත අසුන් ගත්තයි කියන්නේ එක් ද්‍රව්‍යයක් මත, එක් වස්තුවක් මත අල්ලාහ් තාලා අසුන්ගෙන සිටනවා කියන එක තමයි. එතනදී අපි කොහොමද ඒ අර්ෂයට වඩා අල්ලාහ් තාලා විශාල නම් කොහොමද අර්ෂේ ඒක රඳා, ඒ අර්ෂේ කොහොමද ඒක අල්ලාහ් තාලා උස්ලගන්නේ? මේ වගේ කරුණ ගැන අපි අවධානය යොමු කළ යුතු නැහැ. අල්ලාහ් තාලා තමන්ටම කියලා රාජාසනයක් පීටුවාගෙන තිබෙනවා, සිංහාසනයක් පීටුවාගෙන තිබෙනවා. ඒ සිංහාසනේ අල්ලාහ් තාලා අසුන්ගෙන සිටනවායි කියලා අල්ලාහ් පැහැදිලිව විස්තර කරාට පසුව ඒ ගැන කල්පනා කරන්නට අපිට අවශ්‍යතාවයක් නැහැ. මේ ඉස්ලාමීය අකීදාව මේ ආකාරයෙන් විශ්වාස කළොත් පමණයි සැබෑ මුස්ලිම්වරයෙක් වන්නට පුළුවන්. මේම වචනයේ තවත් නොයෙකුත් තැන්වල සඳහන් වෙලා තිබෙනවා. මේ අර්ථයෙන්ම අපට ඒක වටහා ගන්නට පුළුවන්. එතකොට අල්ලාහ් තාලා අර්ෂ් මත සිටනවා. අර්ෂය කියන්නේ පුටුවක්, රාජාසනයක්. අල්ලාහ් තාලා ඒ මත අසුන්ගෙන තමයි මේ සර්ව ලෝකයේම සියලු මුළු විශ්වතලයේම පරිපාලනය කරගෙන සිටින්නේ. ඒ අර්ෂය පිහිටලා තිබෙන්නේ අහස්සල අතකටත් ඉහළින්. ඒ හත්වෙනි ආස්තලයේ තමයි ජන්නතුල් ෆිරදවුස් කියන උසස්ම ජන්නාව ස්වර්ගයේ තිබෙන්නේ. ඒ ස්වර්ගයටත් ඉහලින් තමයි අල්ලාහ් තාලා අර්ෂය පිහිටුවාගෙන තිබෙන්නේ. ඒ අර්ෂය අල්ලාහ් තාලා අසුන්ගෙන සිටනවා. ඒ අර්ෂය ඉතාමත් විශාල අර්ෂයක්. කෙතරම් විශාලද කියනවා නම් මේ අහස් පොළව සියල්ලක්ම අන්තර්ගත කරන තරමට සුවිශාල අර්ෂයක්. ඒ අර්ෂය උසුලාගෙන සිටනවා සුරදූතවරු. සුරදූතවරුන් අර්ෂය උසුලාගෙන සිටනවා නම් ඒ සුරදූතවරුන්ගේ විශාලත්වය ගැන අපි අදීසයක් බැලුවා. එක් සුරදූතවරයෙක්ගේ කනහා උරහිස මත ගමන් කරනවා නම් අවුරුදු 800ක් ගමන් කිරීමේ දුරකට සමාන දුරක් තමන්ගේ ඒ සුරදූතවරයාගේ කනහා උරහිස අතර තිබෙන දුර පිහිටලා තිබෙනවායි කියලා හදීස්වල රසූල්ලා සඳහන් කරනවා නම් කෙතරම් විශාල සුරදූතවරු ඒ අර්ෂය උසුලාගෙන සිටනවද කියලා අපට වටහා ගන්නට පුළුවන්. මේ තමයි අල්ලාහ් තාලා කොහෙද සිටින්නේ, අල්ලාහ් තාලා කොහමද සිටින්නේ කියන ඒ කාරණාව අපි වටහා ගත යුතු ආකාරයේ ඉස්ලාමීය සැබෑ නිවැරදි අකීදාව තුළ. මීළඟට අපි බලන්නට ඕන, එහෙම අල්ලාහ් තාලා සිටිනවා නම් අල්ලාහ් තාලා මොන වගේ හැඩරුවකින්ද සිටින්නේ? ඒ දෙවියන්ට තියෙන හැඩරුව මොකද්ද? ඒ හැඩරුව අපි කොහොමද පිළිගන්නට ඕනේ කියන කාරණාවත් අපි සාකච්ඡා කරන්නට ඕන. අල්ලාහ් තාලා තමන්ටම කියලා හැඩරුවක් තබාගෙන තිබෙනවායි කියලා අපි විශ්වාස කළ යුතුයි. අල්ලාහ් තාලා සිටිනවා නම් අල්ලාහ් තාලාට කියා යම් කිසි හැඩරුවක් අනිවාර්යයෙන්ම තිබිය යුතුයි. හේ හැඩරුවක් යම් කිසි රුවක් රූපයක් තිබෙන නිසා තමයි අර්ෂේ මත අල්ලාහ් තාලා අසුන්ගෙන සිටින්නේ. කිසිම හැඩරුවක් නැත්නම් අසුන් ගැනීමකට අවශ්‍යතාවයක් නැහැ. සුළඟ අසුන් ගන්න නැහැනේ කොහෙවත්. අසුන් ගන්නෙ මොනවද? මිනිසෙක් ජීවයක් තියෙන්න ඕන. ඒ ජීවයාට ශරීරයක් තියෙන්න ඕන. ශරීරයක් තිබුණොත් තමයි අසුන් ගැනීමක් සිද්ධ වෙන්නේ. එතකොට අල්ලාහ් තාලා අසුන්ගෙන සිටනවයි කියන ඒ කාරණාව තුළම අපිට වැටහෙනවා අල්ලාහ් තාලාට අනිවාර්යයෙන්ම හැඩරුවක් තියෙනවයි කියන එක. ආයි අපි ඒක ගවේෂණය කළ යුතු නැහැ. නමුත් ඉස්ලාම්වල අල්ලාහ් තාලාගේ හැඩරුව පිළිබඳව ඉතා පැහැදිලිව
විග්‍රහාත්මකව විස්තරාත්මකව සඳහන් කරලා තිබෙනවා. ඒ හැඩරුව පිළිබඳව අද අපි සාකච්ඡා කරන්නට යනවා. අල්ලාහ් තාලා තමන්ගේ හැඩරුව පිළිබඳව සඳහන් කරන හදීසයක් මුස්ලිම් වල 263 වන අංකයේ යටතේ වාර්තා වෙනවා. ඒ තමයි නබිනායක සල්ලල්ලාහු අලෛහි වසල්ලම් තුමාණන් සඳහන් කරනවා, ඉන්නල්ලාහ කාමෆීනා රසූලුල්ලාහි සල්ලල්ලාහු අලෛහි වසල්ලම් බි ඛම්සි කලිමාතින්. අපට නබිනායක සල්ලල්ලාහු අලෛහි වසල්ලම් තුමාණන් වචන පහක් පිළිබඳව විස්තර කරා. ඒකෙන් එකක් තමයි ඉන්නල්ලාහ අස්සවජල් ලා යනාමු, අල්ලාහ් තාලා නිදාගන්නේ නැහැ. සර්ව බලධාරි සර්ව බලේහිමි අල්ලාහ් තාලා නිදාගන්නේ නැහැ. ඇයි එහෙම විස්තර කරන්න හේතුව? සමහරු විස්තර කරනවා දෙවිවරුත් නිදාගෙන ඉන්නවයි කියලා. කුම්භකරණ කියලා දෙවි කෙනෙක් ගැන කතා කරනවනේ Hindu ආගමේ. එයාගේ වැඩේ මොකද්ද? මාසයක් නිදාගන්න එකයි, මාසයක් කන බොන එකයි. ඒක මේ කන බණයක්. ඒක කන එකයි බොන එකයි නිදාගන්න එකයි තමයි එයාගේ වැඩ. එතකොට ඒ අල්ලාහ් තාලාට නිදා ගැනීම අවශ්‍ය නැහැ. නිදා ගැනීම කාටද අවශ්‍ය වෙන්නේ? දුර්වලතාවයක් තියෙන අයටනේ. විවේකයක්නේ අවශ්‍ය. නිදාගන්නේ අපි විවේකයක් සඳහානේ. යම් කිසි වැඩක් දෙයක් කරා නම් අපි ඒ සඳහා අපි විවේකයක් ලබා ගත යුතුයි. ඒ විවේකයට තමයි අපි නිදාගන්නේ. අල්ලාහ් තාලාට විවේක ගන්න අවශ්‍ය නැහැ. අල්ලාහ් තාලා වේසමාංශයට පත්වන්නේ නැහැ. අල්ලාහ් තාලා වේසමාංශයට පත්වනවා නම් අල්ලාහ්ම නිදාගන්න ගියා නම් ඒ නිදාගන්න වෙලාවේදී අල්ලාහ් තාලා වෙත ප්‍රාර්ථනා කරන අයගේ ප්‍රාර්ථනාවන් නිෂ්ඵල වෙයි. අල්ලාහ් තාලාගේ මාව ඈරවන්න එපා, උඹලත් නිදාගනින් කියලා කිව්වා නම් ලෝකෙම නිදාගනි. ඒතර ලෝකේ ක්‍රියා කරන්න. එනිසා අල්ලාහ් තාලා තමන්ව නිදා ගැනීම කියන ඒ දුර්වලතාව කරෙන් අල්ලාහ් තාලා සුවිසුද්ධ වී සිටනවා. වලා යම්බගීලහු අන් යනාම, අල්ලාහ් තාලාට නිදා ගැනීමට අවශ්‍යතාවයක් නැහැ. යහ්ෆිලුල් කිස්ත, අල්ලාහ් තාලා තුලාව පිහිටුවලා තිබෙනවා. තුලාව සෑම විටම අල්ලාහ් තාලා, තුලාව කියන්නේ තරාදිය. තරාදිය කියන්නේ මොනවද? මොකේ සංකේතයද? අර උසාවියල පෙන්නන්නේ තරාදියක් තියාගෙන ඇහැවන් ඉන්නවා කියලා. ඇයි එහෙම පෙන්නන්නේ? තරාදිය තියාගෙන එයා ඇහැවන් ඉන්නවා. එයාට ඇස් පොට්ට නිසාද? නැහැ. එයා කවුරුත් මිනිස්සුන්ව බලන්නේ නැහැ. එයා යුක්තිය තමයි ඉටු කරන්නේ. ඒ නිසා තමයි කළු පටියකින් ඇහැවාගෙන තරාදියක් තුලාවක් තියලා තියෙන්නේ. අල්ලාහ් තාලා තුලාව පිහිටවලා තිබෙනවා. තුලාවෙන් අල්ලාහ් තාලා අර්ථවත් කරන්නේ මොනවද? අල්ලාහ් තාලා කිසිවිටක කාටත් මොනවද කරන්නේ නැත්තේ? කවදාවත් අල්ලාහ් තාලා කිසිම මිනිසෙකුට අල්ලාහ් තාලා අයුක්තියක් නම් කරන්නේ නැහැ කියන එක තමයි එම දෙයින් අපිට වටා ගන්න පුළුවන්. ඊළඟට අල්ලාහ් තාලා සඳහන් කරනවා, හරිද? වයර්ෆාඋ, අල්ලාහ් තාලා ඇතමන්ව ඔවුන්ගේ තත්වයෙන් අල්ලාහ් තාලා උසස් කරනවා. යුර්ෆාඋ ඉලෙහි අමලුල් ලෛලි කබ්ල අමලි නහර්, අල්ලාහ් තාලාට යම් පුද්ගලයෙකුගේ ක්‍රියාවන්, ඔහු දහවල් කාලයේ කරපු ක්‍රියාවන් රාත්‍රිය ළඟාවන්නට කලින් අල්ලාහ් තාලා ළඟට ඉස්මතු වනවලු. ඒ වගේම වා අමලුන් නහාරි කබ්ල අමලිල් ලෛල්, දහවලේ කරන ක්‍රියාවන් රාත්‍රියට කලිනුත්, රාත්‍රියේ කරන ක්‍රියාවන් දහවලට කලිනුත් අල්ලාහ් තාලා ළඟට යනවලු. ඉජාබුහුන් නූර්, අපේ මාතෘකාවට අදාළ දේ මේක තමයි. ඔහුගේ ආවරණය, ඔහුගේ තිරය ආලෝකයයි. අල්ලාහ් තාලා තමන්ට කියලා එක් තිරයක් තබාගෙන තිබෙනවා. තිරයක් කියන්නේ මොකද්ද? යම් කිසි දෙයක් වසා ගන්න දෙයක්. තිරයක් තිබෙනවා අල්ලාහට. වෆී රිවායති අබූබකර්, අබූබකර් කියන කෙනා සඳහන් කරනවා, අන්නාරු එම තිරය, අපි ආලෝකය කියලා සඳහන් කරන එම තිරය සාමාන්‍ය ආලෝකය නම් නොවේ. එය ගින්නක්. කතර කෙබඳු ගින්නක්ද? ලව් කසෆවු ලා අහරකත් සුභහාතු වජීහි, අල්ලාහ් තාලාගේ මුහුණෙන් පිටත්වන ඒ ගිනි ආලෝකය යම් කෙනෙකු ග්‍රහණය කළා නම් මන්තහා ඉලෙහි බසරුහු මින් හල්කී, අල්ලාහ් තාලාගේ පෙනුම, අල්ලාහ් තාලාගේ දෘෂ්ටිය විහිදලා යන සෑම ස්ථානයකම තිබෙන සියලුම ද්‍රව්‍යයන් නියත වශයෙන්ම විනාශ වෙලා යයිලු. ඊතරම් බලවත් තිරයක් අල්ලාහ් තාලා දාලා තමයි ආවරණය කරලා තියෙන්නේ. ඒ තිරය බලවත්, ඒ තිරය නිකන් හරි අල්ලාහ් තාලා ඉවත් කරා නම් අල්ලාහ්ගේ බැල්ම කොපමණ දුරක් ළඟා වේද? අල්ලාහ්ගේ බැල්ම මුළු ලෝකෙම විශ්වෙම ආවරණය කරයිනේ.
ග්‍රහණය කරයි. අල්ලාහ් තාලා හැම පැත්තම බලයි. ඒ තරමට අල්ලාහ් තාලාගේ බැල්ම විහිදෙන සෑම තැනකම තිබෙන්නා වූ අල්ලාහ් තාලාගේ සියලු මැවීම් අනිවාර්යයෙන්ම පිලිසිලා යයි කියලා නබිනායක සල්ලල්ලාහු අලෛහි වසල්ලම් තුමාණන් සඳහන් කරනවා. එතකොට අල්ලාහ් තාලා තමන්ට තිරයක් තබාගෙන තියෙනවා නම්, අල්ලාහ් තාලා තිරයක් තුල සිටිනවා නම්, අල්ලාහ් තාලාට හැඩරුවක් තිබිය යුතුයි. රුවක් නැති කෙනෙක්ට තිරයක් අවශ්‍යද? තිරයක් අවශ්‍ය නැහැ. අපි කාන්තාවන් ආවරණය කරගන්නවා. හිජාබ් කියලානේ ඒකටත් කියන්නේ. හිජාබ් මොනවද ඒ හිජාබ් එක? අන්‍ය පිරිමින්ගෙන් අපිව ආවරණය කරගෙන තිබෙනවා. මේ වගේ අල්ලාහ් තාලා සම්පූර්ණයෙන්ම අල්ලාහ් තාලා ආවරණය වෙලා තමයි ඉන්නේ. හේතුව අල්ලාහ්ගේ ඒ ආලෝකයෙන් විහිදෙන්නා වූ ගිනි තුල ඒ දැකීමේ හැකියාව මිනිසයන්ට නැ අල්ලාහ් තාලාගේ දෘෂ්ටිය විහිදෙන සෑම තැනක්ම ගිනිපත් වෙලා යයි. ඒ නිසා අල්ලාහ් තාලා තමන්ට තිරයක් තබාගෙන සෑම මැවීමක්ම ආරක්ෂා කරගෙන තිබෙනවා කියන ඒ කාරණාව තුළින් අල්ලාහ් තාලාට පැහැදිලිවම රුවක් තියෙනවායි කියන එක අපිට වටහා ගන්න පුළුවන්. ඒ වගේම නබිනායක සල්ලල්ලාහු අලෛහි වසල්ලම් තුමාණන් පවසන තවත් හදීසයක් මුස්ලිම් වල සෙක්වන හදීසේ වශයෙන් වාර්තා වෙලා තිබෙනවා. එතරම්දි රසූල්ලා සඳහන් කරනවා, ඉදා කාතල අහදකු මහාව්, ඔබගෙන් යම් කෙනෙක් සටන් කරනවා නම්, යම් කෙනෙක් ආරවුල් ඇති කරගන්නවා නම්, ෆල් යජිතනිබුල් වජ්හ, මූණට ගැසීමෙන් වළකින්න. මූණට ගහන්න නම් එපා. අපි කට්ටිය ගහන්නේ මොකටද? මොනවාරි කිව්වක චොක් ගාල එකක් අල්නවා මූණට. අඹු සැමියන් අතරේ රණ්ඩු දබරයක් ඇති වුණා නම් මුලින්ම පහර වදින්නේ කොහෙටද? සමහරෝ මේ ස්වාමි පුරුෂයෝ කාන්තාවන්ට මේ භාර්යාවන්ට කම්මුලට ගානවා, සමහර භාර්යාවෝ ස්වාමි පුරුෂයන්ට කම්මුලට ගානවා. කම්මුලටම තමයි ගාන්නේ. ඇයි කිව්වොත් ගහනකොට රණ්ඩු වෙනකොට අපිට හිතෙන්නේම පේන්නේම කෝකද? මූණ තමයි පේන්නේ. ලස්සනට මුහුණේ කම්මුල් දෙක දිලිසෙනකොට ගහන්න එතනවා තරහා ගියාම. නමුත් රසුල්ලා කියනවා කම්මුලට ගැසීමෙන් වළකින්න. මිනිස්සු වුණාම තරහා යනවා, මිනිස්සු වුණාම රණ්ඩු දබර ඇති කර ගන්නවා. නමුත් කවදාවත් කම්මුලට නම් ගහන්න එපා, පහරද පාර දෙන්න එපා. ඒට ඒ මම තහනම් කරනවා. ඒට හේතුව ෆයින්නල්ලාහ ඛලක ආදමලා සූරතිහි, අල්ලාහ් තාලා ආදම අලයිස්ලාම් තුමාව නිර්මාණය කර තිබෙන්නේ තමන්ගේ ස්වරූපය හැඩරුවට අනුවයි. හදීසේ පැහැදිලිව සඳහන් වෙනවා ආදම අලයිස්ලාම් තුමාව අල්ලා නිර්මාණය කරලා තියෙන්නේ අල්ලාගේ ස්වරූපයට අනුව, අල්ලාගේ ඇඩරුවට අනුව. අල්ලාගේ ඇඩරුව වගේ නොවේ. අල්ලාගේ ඇඩරුව වගේ නම් අල්ලාහ් මිනිසෙක් වගේ හැඩරුවක් තියෙන කෙනෙක් කියලා අපි හිතන්නට පුළුවන්. අල්ලාහ් තාලා අල්ලාගේ දූතයන් මෙතන පවසන්නේ ආදම අලයිස්ලාම් තුමාව අල්ලා නිර්මාණය කරලා තියෙන්නේ අල්ලාගේ ඇඩරුවට අනුව, ඒ පදනම අනුව. මිනිසෙක් වුණාම හැඩරුවක් තිබෙනවා. ඒ ඇඩරුවට පදනමක් තිබෙනවා. මොනවාද තිබෙන පදනම කියන්න? මිනිසෙක්ට ඔළුවක් ඕනේ, අත් දෙකක් ඕනේ, කකුල් දෙකක් ඕනේ, ශරීරයක් ඕනේ. මේකනේ මිනිස්සෙක්ගේ පදනම. ඒ ශරීරයේ තියෙන ඒ ආකෘතිය ඕකනේ ශරීරයට තියෙන්න ඕන දේවල්. සතුන්ටත් ශරීරයක් තියෙනවනේ, සතුන්ටත් හැඩරුවක් තියෙනවනේ. පාද කීයක් තියෙනවද? සමහර සතුන්ට පාද දෙකයි, සමහර සතුන්ට පාද හතරයි, සමහර සතුන්ට පාද හතරට වඩා වැඩි, සමහර සතුන්ට පාදම නැහැ. බඩගා යන සතුන් ඉන්නවා, සිව්පාව ඉන්නවා, බහුපා සතුන් ඉන්නවා. එතකොට පාද තියෙනවා, පාද නැති වුණොත් ඉන්නවා, සිරුර තිබෙනවා හැමෝටම. ඒ වගේම සමහර සතුන් අපි ගත්තම ඔවුන්ගේ අත් එකට වඩා වැඩියෙන් තිබෙනවා, පාද එකට වඩා වැඩියෙන් තිබෙනවා. පදනම මිනිස්යාගේ පදනම නොවේ සතුන්ට තිබෙන්නේ. මිනිස්යා නම් සිරුර කෙලින් හිටගෙන ඉන්නා මිනිස් ඇඩරුවක් තියෙන්නේ. සතුන්ට ඔවුන් සිටින්නේ කොහමද? පොළවට සමාන්තරව. අපි පොළවට ලම්බාකාර වෙන්නේ ඍජුව, ඔවුන් ඉන්නේ පොළවට සමාන්තරව. පොළවට සමාන්තරව තමයි ඔවුන්ගේ පිටකොන්ද තියෙන්නේ. පොළව සමතලා නම් ඊට සමාන්තරව හරකෙක් වුණත් බූරුවෙක් වුණත් සිව්පාවගේ පිට තිබෙනවා. මිනිස්සෙක්ගේම නැහැ, මිනිස්සෙක්ගේ ලම්බකව තිබෙන්නේ. මේ වගේ කරුණු අනුව සතා සිව්පාවගෙන් මිනිසා වෙනස් වෙනවා. සමහර සත්තු ඉන්න පුළුවන් මේ වගේ. දැන් වඳුරෙක්ව ගත්තම මිනිසුන්ට ආසන්නම හැඩරුවක් තියෙන්නේ. වඳුරට මුහුණක් තියෙනවා, කකුල් දෙකක් තියෙනවා, නමුත් නැට්ටක් තියෙනවද? කාටද? මිනිසුන්ට. වලිගයක් නැහැ, නමුත් වඳුරන්ට වලිග තියෙනවා. එතකොට මිනිසාගේ පදනම අනුව වඳුරා ඉන්නවයි කියලත් කියන්න බෑ.
අත් දෙකක් තිබුණට පාද දෙකක් තිබුණට ඔළුවක් තිබුණට ඔළුවට ඇස් දෙකක් තිබුණට නාසයක් තිබුණට කටක් තිබුණට වලිගයකුත් තිබෙනවා. මිනිසාට වලිගයක් නැහැ. ඒ නිසා මිනිසාගේ පදනම අනුව සතා සිව්පාවන් නිර්මාණය වෙලා තියෙනවා කියලා අපිට කියන්න බෑ. නමුත් අල්ලා මෙතන පවසන්නේ අල්ලාගේ ස්වරූපයේ පදනම අනුව අල්ලාහ් තාලා මිනිසාව නිර්මාණය කර තිබෙනවලු. ඒ කියන්නේ අල්ලාහ් තාලාට ඔළුවක් තිබෙනවා, හිසක් තිබෙනවා, අල්ලාහ් තාලාට දෑත් තිබෙනවා, අල්ලාහ් තාලාට පාදයක් තිබෙනවා, අල්ලාහ් තාලාට සිරුරක් තිබෙනවා, අල්ලාහ් තාලාට ප්‍රාණයක් තිබෙනවා. නමුත් මිනිසාගේ ප්‍රාණය වගේ, මිනිසාගේ ඇස වගේ, මිනිසාගේ අත වගේ, මිනිසාගේ පාදය වගේ සමාන පාද නැ, සමාන හැඩරුවක් නැ. නමුත් පදනම එකයි. මිනිසාට අත් දෙකක් තිබෙනවා වගේ අල්ලාටත් අත් දෙකක් තිබෙනවා, තිබිය යුතුයි මේ හදීසේ අනුව. මිනිසාට හිසක් තිබෙනවා නම් අල්ලාටත් හිසක් තිබිය යුතුයි. මිනිසාට පාද තිබෙනවා නම් අල්ලාටත් පාද තිබිය යුතුයි. මිනිසාටත් ඇඟිලි තිබෙනවා නම් අල්ලාටත් ඇඟිලි තිබිය යුතුයි. පදනම එකයි, නමුත් එක වගේ නොවේ. මේ දෙකේ වෙනස වටා ගන්න ඕන. පදනමක් අනුව පීටලා තිබෙනවා, නමුත් මිනිසා වගේ නෙවෙයි. මිනිසා වගේ මේ ආකාරයේ මුහුණක් තිබෙනවද කියලා අපිට කියන්න බෑ. ඒ අපි කවුරුත් දැකලා නැහැ. ඒක කියන්න අපිට ඌමනාවකුත් නැහැ. කවුරු හරි අල්ලාව දකින්න අල්ලාහ් තාලා කිසිම සැලැස්මක් පීටුවලා නැහැ. අල්ලාව දැක්කනම් මිනිස්සු අල්ලාව දකිනවා නම් එක්කෝ මිනිස්සු පළවෙනි දේ කරන්න යන පළවෙනි දේ අල්ලාහ් තාලාට පිළිමයක් අදයි. පළවෙනි කාරණාව. දෙවෙනි කාරණාව අල්ලාහ් තාලාගේ නමින් බොරු ගොතයි. හැමෝම අල්ලාව දැක්කනම් සමහරෙක් ඇවිල්ලා කියයි මම SLTJ බයන් එකට යන්න කලින් අල්ලාත් එක්ක කතා කරලා ආවා කියලා. සමහරු කියයි මම ඊයේ අල්ලාව දැක්ක අල්ලා කතා කරා මාත් එක්ක, මට ඇවිල්ලා රුපියල් 10,000ක් මේ දෙන්න කිව්වා අල්ලාහ් තාලා කියලා ඔයාට ඇවිල්ලා කියයි. එතකොට ඔයා කියන්නේ මම ඔයාගෙන් 50,000ක් මට ගන්න කිව්වනේ කියලා. එතකොට ප්‍රශ්නයක් වෙයි. මෙතන ආරවුල් ඇති වෙයි. ඒ නිසා අල්ලාහ් තාලා තමන්ව දැర్శණය කෙරුවේ නැහැ. තමන්ව පෙන්වුවේ නැහැ මේ ලෝකෙට. නමුත් අල්ලාහ් තාලාට පෙන්වුවේ නැහැ කියලා ඇඩරුවක් නැහැ කියලා කියන්න බෑනේ. සමාරුව අපි දැක්කේ නැහැ කියලා එයාට හැඩරුවක් නැහැ කියලා අපිට කියන්න බෑ. අල්ලාහ් තාලාට හැඩරුවක් තිබෙනවා, නමුත් ඒ අලංකාර හැඩරුවක්. ද අල්ලාහ් තාලාට හැඩරුවක් තිබෙනවායි කියලා අපි කියනකොට මුස්ලිම් සමාජය තුළ ඇතැම් සහෝදරවරු කියයි, එහෙනම් අල්ලාහ් තාලාට හැඩරුවක් තිබෙනවා නම් අනිත් දෙවිවරුන්ට හැඩරුවක් තිබෙනවා වගේ අල්ලාහ් තාලාට හැඩරුවක් තියෙන එකත් එක සමානයි නේ කියලා කියන්න පුළුවන්. අනිත් දෙවිවරුන්ට තිබිලා තියෙන හැඩරුව වගේ අල්ලාහ් තාලාට හැඩරුවක් නෑ. අල්ලාහ් තාලා අලංකාර ඇඩරුවක් Tamanta තබාගෙන තිබෙනවා. අනිත් දෙවිවරුන් කියලා අද දෙවියන් හදාහන පිළිම වන්දනාමාන කරන අය දෙවියන්ව ඇස් වලින් දැකලා නැමේ ඔය පිළිම හැදුවේ. දෙවියන්ව ඇස් වලින් දැකපු කිසි කෙනෙක් නැහැ. මෙගොල්ලන්ගේ මනංකල්පිතය, මෙගොල්ලන්ගේ උපකල්පනය, මෙගොල්ලන්ගේ සිතට ඇති උණ පින්තූරයක්, චිත්‍රරූපයක් තමයි ඒගොල්ලන් මවලා තියෙන්නේ. ඒ නිසා තමයි දෙවියන්ට අලියොලුවක් තිබ්බේ ගණපති කියලා. Tamange දරුවන්ට අලියොලුවක් ආවනම් ඉවස ගනීද? තමන්ගේ දරුවන්ට වඳුරු ඔළුවක් ආවනම් ඉවස ගනීද? බූරු ඔළුවක් ආවනම් ඉවස ගනීද? නමුත් දෙවියන්ට අලි ඔළුවක් දැම්ම හොඬ වැලකුත් දැම්ම. දෙවියන් කිව්වම බල සම්පන්නයි, ඒ නිසා දෙවියන්ට අද්දායක් ඇති කරා. දෙවියන් බල සම්පන්නයි, දෙවියන්ට පාදදායක් ඇති කරා. දෙවියන් බල සම්පන්නයි, දෙවියන්ට හොළුදායක් ඇති කරා. මෙවැනි ආකාරයේ අල්ලාහ් තාලා විකෘතිමත් ස්වරූපයක නැ අලංකාර හැඩරුවක් තිබෙනවා. ඒ ඇඩරුව කිසිදු මනුස්ස වර්ගයාකට අල්ලාහ් තාලා මෙතෙක් පෙඩ්වල නැ කියාමත් දනිය දක්වා පෙන්වන්නේත් නැහැ. පරලෝවේදී අල්ලාහ් තාලාව දැක බලා ගන්න පුළුවන් වෙයි. එතකොට ආදම අලයිසලාම් තුමාගේ ඇඩරුව අනුව තමයි අල්ලාහ් තමන්ගේ ඇඩරුව අනුව තමයි අල්ලාහ් තාලා ආදම අලයිසලාම් තුමාව නිර්මාණය කරලා තිබෙන්නේ. තවත් අදීසයක බුහාරි වල 6227 වන අදීසයේ සඳහන් වනවා, ඛලකල්ලාහු ආදම අලා සූරතිහි. අල්ලාහ් තාලා ආදම අලයිසලාම් තුමාව තමන්ගේ හැඩරුවට අනුවම අල්ලාහ් තාලා නිර්මාණය කර තිබෙනවා. තවත් හදීසයක එය සඳහන් වන්නේ බුහාරි වල, මම හිතන්නේ බුහාරි වල නෑ, තබරාණි වල සඳහන් වනවා, ෆයින් අල්ලාහ හලක ආදම අලා සූරති වජීහි. ආදම අලයිසලාම් තුමාව අල්ලාහ් නිර්මාණය කරේ තමන්ගේ මුහුණේ ස්වරූපයට අනුව. අල්ලාහ් තාලා ආදම අලයිසලාම්ව නිර්මාණය කරලා තියෙන අල්ලාහ්ගේ මුහුණේ ස්වරූපයට අනුව කියලා තවත් අදීසයක සඳහන් වෙනවා. ඒ කියන්නේ මුහුණක් කිව්වම අල්ලාහ් තාලාට මුහුණක් තිබෙනවා, අල්ලාහ් තාලාට මුහුණක් තිබෙනවා වගේ මිනිස්සයන්ටත් මුහුණක් තිබෙනවා. ඒ මුහුණු දෙක එක සමාන නැහැ, නමුත් ඒකේ පදනම එකයි. සතුන්ටත් මුහුණක් තිබෙනවා, ඒ සතුන්ගේ මුහුණයි මිනිසුන්ගේ මුහුණයි එක සමාන නැහැ. කැරපොත්තගේ ඇහැ තියෙන්නේ කොයිද? තමන්ගේ ඔළුව අසලම ඇහැ පීටලා තිබෙනවා. ඔළුව කැරපොත්තගේ මුහුණයි ඇහැයි කොයිද කියලා හරියට අඳුනගන්න බෑ. මුහුණ පුරාවටම ඇහැ තියෙනවා.
ඒවගේම කූම්බියෙක් ගත්තම ඒ කූම්බියාගේ ඇහැ තියෙන්නේ කොයිද? ඒවගේම සමහර සත්තුන් ගත්තම ඒ සතුන් ශ්වාස ආශ්වාස ප්‍රාශ්වාස කරන්නේ කොහෙන්ද? ඒවා තෝයාගන්න බැරි තරමට ඇතැම් ඇතැම් තන්වල ඒවා පිහිටලා තිබෙනේ. නමුත් මිනිසාට ඇස් දෙකක් පිහිටලා තිබෙනවා වගේ, නාසයක් පිහිටලා තිබෙනවා වගේ, මිනිසාට කටක් තිබෙනවා වගේ, මිනිසාට කන් දෙකක් තිබෙනවා වගේ එක් හැඩරුවක් අනුව තමයි අල්ලාහ් තාලා ඉන්නේ. අල්ලාහ් තාලාට ඇහැක් තියෙනවායි කියලා අල්ලාහ්ගේ මුහුණ මැද ඇහැ පිහිටලා නැහැ. මිනිසාගේ ස්වරූපය මොන ආකාරයෙන්ද තිබෙන්නේ? ඒ ආකාරයට අනුව තමයි අල්ලාහ් තාලා තමන්ගේ ස්වරූපය තබාගෙන තියෙන්නේ. හේතුව තමන්ගේ ස්වරූපයට අනුව තමයි අල්ලාහ් ආදම අලයිස්සලාම්තුමාව නිර්මාණය කරේ. ආදම අලයිස්සලාම්තුමාගේ මුහුණ නිර්මාණය කරේ කියලා ඒ හදීසෙන් අපිට වටහා ගන්න පුළුවන්. මෙම හදීසය තබරාණි වල තවත් තැනක සඳහන් වෙනවා. ඒ වගේම අල්ලාහ් තාලාට ඇඩරුවක් තිබෙනවයි කියන එක තවත් හදීසයක අපට වටහා ගන්න පුළුවන්. මේ හදීසය බුහාරි වල සඳහන් වන හදීසයක්. බුහාරි වල අද්දා 440 වන හදීසය. මේකේ අල්ලාහ් තාලා සඳහන් කරනවා අල්ලාහ් තාලා තමන්ගේ වහලුන්ව, අල්ලාහ් තාලා එක් අවස්ථාවකදී තමන්ගේ වහලුන්ට පරලොවේදී අල්ලාහ් තාලා දර්ශනය වෙනවලු. ඒ දර්ශනය වන අවස්ථාව ගැන සඳහන් කරනකොට කාල ෆයතිහිමුල් ජබ්බාරු ෆී සූරතින් ගෛරි සූරතිහි. අල්ලාහ් තාලා පරලොවේදී මිනිසුන්ට තමන්ගේ සැබෑ ස්වරූපය නොවන වෙනත් ස්වරූපයකින් අල්ලාහ් තාලා දුශ්‍යමාන වී අල්ලාහ් තාලා කියයි අල්ලති රාඋ ෆීහා අව්වල මර්ර. මීට ප්‍රථම ඔවුන් අල්ලාහ් තාලාව නොදුටු ආකාරයක ඔවුන් දැකගනීවි. ෆයකූලු අන රබ්බුකුම්, අල්ලාහ් පවසයි මමයි නුඹලාගේ දෙවියන් කියලා අල්ලාහ් තාලා කියයි. ඒ අවස්ථාවේදී සෑම වහලෙක්ම අල්ලාහ් පිළිගත් සෑම කෙනෙක්ම පවසයි ෆයකූලුන අන්ත රබ්බුනා, ඔව් ඔබ තමයි අපගේ දෙවියන් කියලා සෑම මුස්ලිම් වහලෙක්ම අල්ලාහ් තාලාව හඳුනා ගනී කියලා ඒ බුහාරි 1440 වන හදීසයේ සඳහන් කරනවා. මෙතනදී අල්ලාහ් තාලා තමන්ගේ සැබෑ ස්වරූපය නොවන වෙන ස්වරූපයකින් අල්ලාහ් තාලා ඇවිත් අල්ලාහ් තාලා දර්ශනය වෙනවයි කියලා, දෘශ්‍යමාන වෙනවයි කියලා සඳහන් වෙනවා. ඒ කියන්නේ අල්ලාහ් තාලා සැබෑ ස්වරූපයක් අල්ලාට තිබෙනවා. නමුත් විවිධ ස්වරූප වලින් අල්ලාහ් පරලොවේදී වහලුන්ට දෘශ්‍යමාන වෙනවා. අවස්ථා තුනකදී අල්ලාහ් තාලා තුන් ආකාරයක අල්ලාහ් තාලා වහලුන්ට දෘශ්‍යමාන වෙනවා. එයින් එක් අවස්ථාවක් තමයි මේක. නමුත් අල්ලාහ් තාලාටම නියත ස්වරූපයක් තිබෙනවා. ඒ නියත ස්වරූපයක් අල්ලාහ් තාලා තමන් සතුව තබාගෙන තිබෙනවා. ඒ ස්වරූපයෙන් තමයි අල්ලාහ් තාලා අවසාන අවස්ථාවේදී ස්වර්ගයේදී සියලුම සැප සම්පත් අපි භුක්ති විඳින අවස්ථාවේදී සෑම වහලෙක්ම අමතලා අල්ලාහ් තාලාහයි ඔබ කොතරම් දුරට සෞභාග්‍යයන් අනුභව භුක්ති විඳිනවද, මොන මොන දේවල් අවශ්‍යද, මාගෙන් ඔබට සිද්ධවන්න ඕන දේවල් මොනවද කියලා අල්ලාහ් තාලා ප්‍රශ්න කරනකොට ඒ වහලුන් කියයිලු ඔබ අප නිරයෙන් නිදහස් කරා, ඔබ අප ස්වර්ගයට ඇතුළු කරා, මෙහි අප සතු සෑම දෙයක්ම තිබෙනවා. තිබෙනකොට මින්මතුවටත් අපි මොනවද ඔබගෙන් අපේක්ෂා කරන්නේ කියලා අල්ලාහ් තාලාට පිළිතුරු දෙනවලු. ඒ අවස්ථාවේදී අල්ලාහ් තාලා පවසනවලු නැහැ එසේ නොවේ එනවේ එසේ නොවේ අල්ලාහ් තාලා නුඹලාට අද දින තමන්ගේ සැබෑ ස්වરૂපය පෙන්වන්නට යනවයි කියලා අල්ලාහ් තාලා තමන්ගේ තිරය සැබෑ ස්වરૂපය පෙන්වන තිරය ඉවත් කරගෙන අල්ලාහ් තාලාගේ ස්වરૂපය පෙන්නයි. එදින අල්ලාහ් තාලාව දැකීම තරම් දැක බැලීම තරම් ප්‍රීතිමත් කිසි දෙයක් ස්වර්ගයේ නොතිබෙනවයි කියලා හදීස් වල සඳහන් වෙනවා. එතකොට අල්ලාහ් තාලාව බලන එක අනිත් අයව බලනවා වගේ නෙවෙයි. ඒ බලනකොටත් අපිට තියෙනවා වින්දනයක්. අල්ලාහ් තාලා බලන එක ආස්වාදයක්. ඒ බැල්ම තුලින් ඒ දර්ශනය අපි අල්ලාහ් තාලාව සැබෑ ස්වරූපයෙන් දකිනකොට අපේ සිත් සියල්ල තෘප්තිමත් වෙලා මීට ප්‍රථම ස්වර්ගයේ අපි භුක්ති විඳලා තියෙන හැම දෙයක්ම ඊට වඩා පහත් මට්ටමකට යයි. අල්ලාහ් තාලාව දකින එක ඊට වඩා සෞභාගයක් අවශ්‍යද අපිට? අපි ඇයි අමල් ඉබාදත් කරන්න ඕන?
ඇයි අපි අල්ලාහ් තාලා වෙනුවෙන් යහපත් ක්‍රියා කරන්න ඕන? මේ සඳහා තමයි. ස්වර්ගයේ අපි ඕනම දෙයක් භුක්ති විඳින්න පුළුවන්. ඒ භුක්ති විඳින සෑම දෙයක්ම සතුටයි, ප්‍රීතියයි, හැම දෙයක්ම අපිට ගෙන දෙයි. සිතට සැනසුම ගෙන දෙයි. අපේ නෙත්වලට ආකර්ෂණය ගෙන දෙයි. නෙත්වලට සිසිලක් ගෙන දෙයි. නමුත් ඒ සියල්ලට වඩා අපේ රබ්බ, අපේ දෙවියන්ව අපගේ දෑස් වලින් උන්වහන්සේගේ සැබෑ ස්වરૂපයෙන් දකින එක තමයි අපට තියෙන ඉහළම සතුට ස්වර්ගයේදී අපි ලබා ගන්න. එතකොට අල්ලාහ් උතාලට නියම ස්වરૂපයක් තිබෙනවා. ඒ ස්වરૂපයෙන් නෙමෙයි අල්ලාහ් උතාලා මුල් අවස්ථාවවලදී දැర్శණය වන්නේ. ඒ ස්වરૂපේ නොවන වෙනත් ස්වરૂපයකින් දැర్శණය වෙලා අල්ලාහ් උතාලා මම තමයි නුඹලාගේ දෙවියන් කියලා කියනකොට මුස්ලිම් වරුන් සැබෑ ලෙස අල්ලාහ් උතාලා විශ්වාස කරපු දේව බියබැතිමත් ජනතාව අනිවාර්යයෙන්ම අල්ලාහ් උතාලාව හඳුනාගනි. මේ හදීසය තුළින් අපිට වැටහෙනවා අල්ලාහ් උතාලාට සැබෑ නියත ස්වરૂපයක් තිබෙනවයි කියලා. ඊළඟට අල්ලාහ් උතාලාගේ මුහුණ පිළිබඳව හදීසයක කුරාන් වැකියක සඳහන් වෙනවා. ඒ කුරාන් වැකිය තමයි සූරතුල් කසස් 28 වන පරිච්ඡේදයේ 88 වන වැකිය. මේ පන්තියට එන අය සමහරු මේ සටහන්ේම ගන්න ඕන. ගත්තොත් තමයි ඒව මතක හිටින්නේ, නැත්තම් බයන් වෙලා යයි. මම සමහර තැන්වලදී ප්‍රශ්න මම කලින් ප්‍රශ්න ආගෙනමයි කරේ. ප්‍රශ්න අහලා කට්ටිය නැති වුණා. ඒ නිසා ප්‍රශ්න ආන එක නවත්තලා උත්තර දෙන එක විතරක් කරනවා. නමුත් ඔයගලන් සටහන් ගත්තම තමයි ඔයගලන්ට මතක හිටින්නේ. හරිද? අල්ලාහ් තාලා සඳහන් කරනවා වලා තදු මාල්ලාහි ඉලා නාහර්. අල්ලා හැරදමා අන් කිසිවෙක්ව කැඳවන්න එපා. ලා ඉලාහ ඉල්ලාහුව. අල්ලා හැර නැමදීමට සුදුසා අන් කිසිවෙක් නොමැත. කුල්ලු ෂයින් හාලිකුන් ඉල්ලා වජ්ජහු. සෑම දෙයක්ම විනාශ වියයි අල්ලාගේ මුහුණ ඇර. අල්ලාගේ මුහුණ ඇර අන් සියලු දේවල් මේ ලෝකේ විනාශ වෙලා යනවායි කියලා අල්ලාහ් තාලා සඳහන් කරනවා. ලහුල් හුක්මු වයිලෛහි තුර්ජහූන්. බලය ඔහු සතුයි, අපි ඔහු වෙතම ආපසු යා යුතුයි කියලා අල්ලාහ් තාලාම කුරාන් වැකියේ සඳහන් කරනවා. ඒ වගේම සූරතුර් රහ්මාන් වල 27 වන වැකියේ වයබ්කා වජ්හු රබ්බික දුල් ජලාලි වල් ඉක්‍රාම්. සර්ව බලයේ තිබෙන සියලු ගෞරව සතු අල්ලාහ් තාලාගේ මුහුණ ඇර අන් සියල්ලක්ම විනාශ වී යනවායි කියලා අල්ලාහ් තාලා සඳහන් කරනවා. එතකොට අල්ලාගේ මුහුණ ඇර අන් සියල්ලක්ම විනාශ වෙලා යයි. එතකොට අල්ලාගේ ඇඟත් විනාශ වෙලා යයිද? අල්ලාගේ ඇඟත් විනාශ වෙලා යයිද? එහෙම අපි ඉතින් නරකයි. අල්ලාගේ මුහුණ ඇර අන් සියල්ලක්ම විනාශ වෙලා යනවායි කියන්නේ අල්ලා හැර අන් සියල්ලක්ම විනාශ වෙලා යයි. මිනිසෙක්ගේ ශරීරයක තිබෙන වටිනාම දේ කොයිද තියෙන්නේ? මුහුණනේ සාමාන්‍ය. ඇයි කිව්වනම් ඒ පෙනුම, ඒ වගේම රස බලන එක, සුවඳ ගඳ තේරුම් ගන්න එක, ඒ වගේම ඇහෙන එක, බලන එක, සිතන එක, මේ සියලු දේවල් විචාර බුද්ධිය හැම දෙයක්ම පෙනීමේ හැකියාව, ශ්‍රවණය කිරීමේ හැකියාව, සුවඳ ගඳ බැලීමේ හැකියාව, ඒ වගේම රසය දැනීමේ හැකියාව, මේ සියල්ලක්ම තියෙන්නේ අපේ හිස මත පීටලා තිබෙන්නේ. ඒ නිසා හිස ප්‍රධාන තැනක් ගන්නවා. අල්ලාහ් තාලා තමන්ගේ ශරීර අවයව වලින් ප්‍රධාන කොටස සලකන්නේ තමන්ගේ හිස තමයි. ඕනම කෙනෙක්ගේ හිස තමයි වැදගත්. සාමාන්‍ය ව්‍යවහාරයේ අපි කතා කරනකොට කාත් එක්ක හරි රණ්ඩු දබරයක් ඇති වුණා නම් අපි මොනවද කියන්නේ? අපිට ඒ පුද්ගලයාට ගහන්න අවශ්‍ය නැහැ. ගහන්න ඉතෙනවා. නමුත් අපිට ගහන්න බැරි බාධකයක් තිබෙනවා. හේතුව එයාගේ දෙමව්පියන්ව අපිට හොඳින් දන්න කට්ටියක් වෙන්න පුළුවන්. ඒ වගේ අවස්ථාවක අපි මොනවද කරන්නේ? අම්මා තාත්තගේ මූණට අතහැරලා යනවා කියලා අපි කියන්නේ. කතා කරනවනේ ඒ වගේ. අම්මා තාත්තගේ මූණ නිසා තමයි උඹට ගහන්න නැතුව යන්නේ, නැත්තම් තොපට දෙනවා. හොඳට පූජාවක් දීලා තමයි යන්නේ කියලා අපි කතා කරනවා සාමාන්‍ය. අම්මා තාත්තගේ මූණ නිසා යනවා කියන්නේ මොකද්ද? අම්මා තාත්තට තියෙන මූණ විතරද? අම්මා තාත්තට අතක් නැද්ද? අම්මා තාත්තට කකුලක් නැද්ද? අම්මා තාත්තට හැඟක් නැද්ද? තියෙනවා. නමුත් අපි මිනිසාගේ ශරීර අංගවලින් ප්‍රධාන කොට සලකන්නේ මුහුණ තමයි. ඒ මුහුණ කියන ඒ දේ අපි පාවිච්චි කරන්න හේතුව මිනිසාගේ වැදගත්ම තැන එයයි. ඒ නිසා අපි මුහුණ බලලා මේ වගේ කටයුතු කරනවා කියලා සාමාන්‍ය ව්‍යවහාරයේ මිනිසුන් භාවිතා කරන ආකාරයට අල්ලාහ් තාලා පවසනවා තමන්ගේ මූණ ඇර අන් සියල්ලක්ම විනාශ වෙලා යයි කියලා. එතකොට මිනිසෙක්ට මූණක් තිබෙන නිසා තමයි අපි මූණ නිසා, අම්මා තාත්තගේ මූණ නිසා අපි මෙසේ නොකර යනවායි කියලා අපි භාවිතා කරන්නේ. අල්ලාහ් තාලා තමන්ටත් මූණක් තිබෙන නිසා තමයි
තමන්ගේ බූලෑරන් සියල්ලක්ම විනාශ වෙලා යයි කියලා අල්ලාහ් තාලා සඳහන් කරන්නේ. ඒ අනුව අල්ලාහ් තාලාට මුහුණක් තිබෙනවායි කියලා මේ වැකිය තුළින් අපි වටහා ගන්නවා. මේ වැකියෙන් මුහුණ පමණක් ඉතුරු වෙනවායි කියලා අපි වටහා නොගත යුතුයි. එතකොට අල්ලාහ් තාලාට මුහුණක් තිබෙනවා. ඒ වගේම තවත් කුර්ආන් වැකිවල අල්ලාහ් තාලා සඳහන් කරනවා, මා කලින් සඳහන් කරපු අදීසේ අල්ලාහ් තාලාගේ මුහුණෙන් පිටවන ආලෝකය මේ ලෝකයේ තිබෙන සෑම දෙයක්ම පුළුස්සා තමයි කියලා අපි හදීසයක් බැලුවනේ. ඒ හදීසෙත් මුස්ලිම් වල 283 වන හදීසෙත් අල්ලාහ් තාලාට මුහුණක් තිබෙනවායි කියලා අල්ලාහ් තාලා සඳහන් කරනවා. ඒ වගේම අල්ලාහ් තාලාට මුහුණක් තිබෙනවා, නමුත් ඒ මුහුණ බලන එක බොහොම රසවත්. ඒ මුහුණ බලන එක බොහොම ආනන්දනීයයි. ඒ මුහුණ බලන එක බොහොම සතුටක් ගෙන දෙනවා කියන කාරණාව හදීස් වල පැහැදිලිව සඳහන් කරනවා. රසූල්ලා එක් දුවාවක රසූල්ලා සඳහන් කරනවා, වාස් අලුක ලද්දත නලරි ඉලා වජිහික, දෙවියනේ ඔබගේ මුහුණ බැලීමෙන් අත්විඳින ඒ රසය ඒ සුවය මා විඳදරාගත යුතුයි, එම අවස්ථාව මට දෙනු මැනව කියලා රසූල් සල්ලා අලයිහි වසල්ලම් දුවා කරලා තියෙනවා. එතකොට මිනිසුන්ට මුහුණක් තිබෙනවා, නමුත් මිනිසුන්ගේ මුහුණක් බලනකොට රසයක් සුවයක් දැනෙන්නේ නැහැ කවදාවත්. මිනිසුන්ගේ මූණ බලනකොට සමහර වෙලාවට බොහෝ විට හිරිකිත ගතියක් තමයි දැනෙන්නේ. ඇයි? සමහරගේ මූණ ඒ වගේ. මූණ හරියට ඕදන්න, මූණ හරියට දත්මදින්න, පිරිසිදුව ඉන්න, හරියට කොණ්ඩේ පීර ගන්න, මේ වගේ දේවල් බලනකොට හිරිකිත ගතියක් දැනෙනවා. සමහරු ඉන්නවා මූණ බැලුවම ඒ මූණ බලන්න බලන්න අපිට සතුටක් ගෙන දෙනවා. සමහරු ඉන්නවනේ අල්ලාහ් තාලාගේ මැවීම වල යූසුෆ් අලයිහිස්සලාම් තුමාව ගත්තානම් යූසුෆ් අලයිහිස්සලාම් තුමාණන් ඉතාම අලංකාර කෙනෙක්, ඉතාමත් ලස්සන කෙනෙක්. යූසුෆ් අලයිහිස්සලාම් තුමාටයි එතුමාගේ මවටයි අල්ලාහ් තාලා ලබා දීලා තියෙන මේ අලංකාරය මේ මුළු විශ්වතලයේම සිටින සියලුම අයට ලබා දීලා තියෙන අලංකාරයෙන් 50% අරි අඩක් ලබා දීලා තියෙනවා. ඒ දෙන්නට පමණක්. ඊතරම් ලස්සන, ඊතරම් අලංකාර, ඊතරම් රූමත් අය තමයි ඔවුන්. එතකොට ඒ වගේ කෙනෙක්ගේ මූණ බලලා තමයි මේ කාන්තාව මොනවද කරේ? තමන්ගේ අත් කපා ගත්තා. කාන්තාව මේ මිනිසෙක් නෙවෙයි, මේ සුරදූතවරයෙක්, මේ දේවදූතවරයෙක් ඇවිල්ලා සිටිනේ, අහසෙන් ඇවිල්ලා තියෙන දේවදූතවරයෙක් කියලා ඔවුන් පුදුමයට පත් වුණේ. ඇයි? එතරම් ලස්සනක් යූසුෆ් අලයිහිස්සලාම්තුමාට තිබුණා. නමුත් ඒ ලස්සන හැමදාම පවතිනවද? පවතින්නේ නැහැ. අපිට එක අවස්ථාවක දකිනකොට ලස්සනක් දැනේ. මාසයක් තියෙයි ලස්සන, මාස දෙකක් තියෙයි, මාස තුනක් හතරක් ගියලා හැමදාම මූණ දකිනකොට කතරම් ලස්සන මූණක් වුණත් අපිට දවසකට එපා වෙලා යනවනේ. අමු සැමියා අතර විවාහ වුණ අලුතේ කෑම කවණ එකයි, ඇඳුම් අඳවන එකයි, හැම දෙයක්ම කරයි ඒ ප්‍රේමය නිසා. ඒ තියෙන ඒ ලස්සන ඒ වෙලාවේ තමයි දැනෙන්නේ. මාස තුනක් ෆේඩ් වුණාට පස්සේ ෆේඩ් වෙනවා මූණ. මූණ බලලා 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 කොච්චර ලස්සන වුණත් ෆේඩ් වෙලා දැන්. ඒ ලස්සන දැන් ඇයට දැනෙන්නේ නැහැ. ඊට පස්සේ කොච්චර ලස්සන කාන්තාවක් වුණත් එයාගේ භාර්යාව, කොච්චර ලස්සන භාර්යාවක් වුණත් මෙයා දැකලා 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 මෙයාට දැන් එපා වුණාට පස්සේ අල්ලපු ගෙදර කළු ගෑණියෙක් හිටියත් සිරිය ලතාව බලන්න තමයි මෙයාගේ හිත යන්නේ. හේතුව ඇයි? එයාට අලුත් අලුත් දැන් අත්දැකීමක් අවශ්‍ය වෙනවා. නමුත් අල්ලාහ් තාලා ඒ වගේ නෙමෙයි. මිනිසුන්ගේ මූණේ ලස්සනක් තිබෙනවා, ඒ ලස්සනේ රසයක් තිබෙනවා, සුවයක් තිබෙනවා, ඒ දැක ගැනීමෙන් සිතට සතුටක් තිබෙනවා. අල්ලාහ් තාලාගේ මුහුණෙන් දකින සතුට සදාතනිකව පවතින සතුටක්. ඒ සතුටට වඩා වෙන සතුටක් නැහැ. ඒ දවසකින් දෙකකින් නිමවන එකක් නෙමෙයි. ඒ සදාතනික සතුටක්, ඒ වින්දනය තමයි රසූල්ලා අල්ලාහ් තාලාගෙන් ඉල්ලා සිටින්නේ. ඒ පිළිබඳවත් අපි බැලුවා. ඒ වගේම මම කලින් සඳහන් කරපු අහමද් වල සඳහන් වන අදීසේ 18177 වන හදීසේ අල්ලාහ් තාලා ස්වර්ගවාසීන්ව ස්වර්ගයට යවලා මොනවද අවශ්‍ය කියලා ඉල්ලලා ඉන්පසු ඒගොල්ලන් කියයිනේ අල්ලාහ් තාලා සෑම දෙයක්ම අපිට ලබා දීලා තියෙනවා කියලා. ඒ අවස්ථාවේ තමයි අල්ලාහ් තාලා ෆයුක්ෂෆු ලහුමුල් ඉජාබ්, තමන්ගේ ආවරණය අල්ලාහ් තාලා ඉවත් කරගනි, ෆයන්දුරුන ඉලෛහි, අල්ලාහ් තාලා දිහා ඔවුන් බලාගෙන සිටි, කාල ෆවල්ලායි මා අතා උන් සයන් අහබ්බ ඉලෛහි මිනන් නලරි ඉලෛහි. අල්ලා මත දිවුරා පවසමි, රසුල්ලා පවසනවා අල්ලා මත දිවුරා කියමි, ඔවුන්ට මීටත් වඩා මොනවද ලබා දුන්නත්, මොන වගේ වස්තුවක් ඔවුන්ට ලබා දුන්නත් අල්ලාගේ මේ මුහුණ බලන ඒ සතුට වගේ කිසිම සතුටක් ඔවුන් සතුව තිබෙන්නේ නැහැ කියලා රසූල් සල්ලල්ලාහු අලයිහි වසල්ලම් සඳහන් කරනවා. මේ තුලත්
අල්ලාහ් තාලාට අලංකාර ස්වරූපයක් හැඩරුවක් මුහුණක් තිබෙනවයි කියන එක අපි දකිනවා. ඒ වගේ බුහාරි වල 4628 වන හදීසේ රසූල් සල්ලල්ලාහු අලයිහි වසල්ලම් අවුසු බි වජ්හික අල්ලාහ්ගෙන් ආරක්ෂාව පතනවා, අල්ලාහ් ඔබගේ මුහුණ මත මා ඉල්ලා සිටිනවා, මුහුණ පෙරටු කොටගෙන මා ඉල්ලා සිටිනවා, ඉල්ලීමක් ඉදිරිපත් කරනවා ඔබගේ මුහුණට මුහුණ පදනම් කරගෙනවත් මාව මේ සෙයිතාන්ගේ ඌදුරු වලින් ආරක්ෂා කරන්න කියලා අල්ලාහ් තාලාගේ ඒ මුහුණේ තියෙන ඒ ගෞරවය පදනම් කරගෙන රසූලුල්ලා ඉල්ලීම් ඉදිරිපත් කරලා තියෙනවා අල්ලාහ්ගේ. ඒ වගේ නොයෙකුත් අදහස් වල හදීස් වල ඒ ගැන සඳහන් වෙනවා. මුහුණක් තියෙනවා නම් ඒ මුහුණට මොනවද තියෙන්න ඕන? ප්‍රධාන වශයෙන් ඇස් දෙකක් තියෙන්න ඕන. එතකොට අල්ලාහ් තාලාට ඇස් තිබෙනවයි කියලා කුර්ආන් වැකිවල සඳහන් වෙනවා. ඒ තමයි සූරතු හූද් වල 37 වන වැකිය අල්ලාහ් සඳහන් කරනවා, බස්නයිල් ෆුල්ක බි අයුනිනා වහීනා වලා තුඛාතිබනි ෆිල් ලදීන ලලමු ඉන්නහුම් මුහරකූන්. නූහ් අලයිහිස්සලාම් තුමාට අල්ලාහ් නැවා දන්න කියලා, වස්නයිල් ෆුල්ක බි අයුනිනා අපගේ ඇස් මත අපගේ ඇස්වල අධීක්ෂණය යටතේ එම නැව තනන්න කියලා අල්ලාහ් තාලා සඳහන් කරනවා. එතනදී අයුනිනා කියන්නේ අධීක්ෂණය තමයි. ඇස කියලා අපි ඍජු අර්ථය ලබා දෙන්න හොඳ නැහැ. එතන ඇසමත් ඇස යට නැවක් හදන්න ගියම අල්ලාගේ ඈ යට ගිලා හදන්න බෑනේ නැවක්. එතනදී ආයුනිනා කියන ඒ වචනේට ඇස කියන ඒ අර්ථය ලබා නොදී සිංහල ව්‍යාකරණවල තිබෙන රීතියක් අනුව අපි ලබා දිය යුතු සාහිත්‍යමය අර්ථයක් ව්‍යාඛ්‍යානයක් තමයි අපි ලබා දිය යුතුයි. ඍජු අර්ථය අපි ලබා නොදිය යුතුයි. අධීක්ෂණය කියලා තමයි එතනදී අපි පරිවර්තනය කරන්නේ. නමුත් ව්‍යාඛ්‍යානයක් ලබා දෙන්න එවැනි අවයවයක් අල්ලාහ් තාලාට තිබිය යුතුයි. තිබෙන නිසානේ අල්ලාහ් තාලා ව්‍යාඛ්‍යානයක් ලබා දුන්නේ. දැන් කෙනෙක්ව අපි පවසනකොට මෙයා තව එක් මිනිසෙක් අපි උදාහරණයක් වශයෙන් සලකනකොට මෙයාගේ ඒ පුද්ගලයා අපි අමතලා කියනවා, මෙයාගේ වලිගේ වගේ ඔබ කටයුතු කරන්න කියලා කියනවා. මිනිස්සෙක්ව සඳහන් කරලා මේ මිනිස්යාගේ වලිගේ වගේ ඔබ කටයුතු කරන්න කියලා. වලිගයක් වගේ කටයුතු කරන්න කියන්නේ ඒ මිනිස්යාට වලිගයක් තියෙනවද? මිනිසෙක්ට වලිගයක් තියෙනවද? වලිගයක් නැහැනේ. වලිගයක් නැතිකොට මිනිස්යෙක්ගේ වලිගයක් වගේ කටයුතු කරන්න කියලා අපිට කියන්න බෑ. කොහොමද කියන්න ඕන? අපි සතෙකුගේ වලිගයක් වගේ කටයුතු කරන්න කියලා කියන්න පුළුවන්. හේතුව වලිගය තියෙන කාටද? සතෙක්ට තමයි තියෙන්නේ. තේරෙනවද මම කියන දේ? මිනිස්සෙක්ට අපි උපමාවක් කියනකොට ඒ උපමාවත් කියන්නේ මිනිස්යාගේ පීඩලා තිබෙන ඇඩරුව අනුව තමයි. වෙනත් ඇඩරුවක් දාලා අපිට උපමාවක් කියන්න බෑ. මිනිස්සෙක්ට වලිගයක් නැහැ. වලිගයක් නැති නිසා එක් මිනිස්සෙක්ට බොහොම බැතිමත්ව බොහොම ලැදියාවෙන් කටයුතු කරන පුද්ගලයෙක් ගැන සඳහන් කරනකොට මෙයා ඒ මිනිස්යාගේ වලිගය වගේ කටයුතු කරනවා කියලා අපිට කියන්න බෑ. කියන්න ඕනේ සතෙකුගේ වලිගයක් වගේ කටයුතු කරනවායි කියලා තමයි අපි කියන්න ඕන. හේතුව මිනිස්යාට වලිගයක් නැති නිසා. මිනිස්යාට වලිගයක් නැති නිසා වලිගයක් අපිට උපමා කරන්න බෑ. අපි පොදුවේ වලිගයක් වගේ කටයුතු කරනවා කියලා කියනවනම් ඒක හරි. සාමාන්‍යයෙන් සතුන්ට වලිගයක් තියෙනවා. වලිගය තියෙන්නේ කොහෙද? පිටිපස්සේ. එයාගේ පිටිපස්සෙන්ම යනවායි කියන එකට තමයි ඒකේ අර්ථය. පොදුවේ වලිගයක් වගේ කටයුතු කරනවායි කියලා කියන්න පුළුවන් මිසක් මිනිස්සෙකුගේ වලිගයක් වගේ මොහු කටයුතු කරයි කියලා උපමා දක්වන්න බෑ. හේතුව මිනිසෙක්ට වලිගයක් නැහැ. මේ වගේ අල්ලාහ් තාලා තමන්ගේ ඇස් යටතේ තමන්ගේ අධීක්ෂණය යටතේ මේ කටයුත්ත කරන්න කියලා අල්ලාහ් තාලා ආයුනිනා කියන වචනේ පාවිච්චි කරන්නේ. ඇයි අධීක්ෂණය කියන ඒ වචනේට ආයුනිනා කියන ඇස් කියන ඒ වචනේ පාවිච්චි කරන්නේ? අල්ලාහ් තාලාට ඇසක් තිබෙන නිසාවෙන්. ඒ නිසා තමයි අල්ලාහ් තාලා එය උපමා රූපයෙන් කතා කරන්නේ. පැහැදිලිද? තේරුණාද කියපු දේ? ඒ වගේ නොයෙකුත් කුරාන් වැකිවල 23 වන පරිච්ඡේදයේ 27 වන වැකියේ, 52 වන පරිච්ඡේදයේ 48 වන වැකියේ, 54 වන පරිච්ඡේදයේ 14 වන වැකියේ හැම වැකියකම අල්ලාහ් තාලා තමන්ගේ ඇස ගැන සඳහන් කරනවා. ඒ වගේම සූරා නිසාවල 58 වන වැකිය 4 වන පරිච්ඡේදයේ 58 වන වැකියේ අල්ලාහ් තාලා සඳහන් කරනවා, ඉන්නල්ලාහ කාන සමියම් බසීරා. අල්ලාහ් තාලා සෑම දෙයක්ම බලන්නෙකුහා ශ්‍රවණය කරන්නෙක්. බලන්නෙක්කා ශ්‍රවණය කරන්නෙක් කියලා සූරා නිසාවල සඳහන් කරනවා. අල්ලාහ් තාලා බලන කෙනෙක්, සවන් දෙන කෙනෙක්. බලන්නයි සවන් දෙන්නයි මොනවද අවශ්‍ය?
ඇහැක් අවශ්‍යයි කනක් අවශ්‍යයි. සමහරු මේ වැකිය තුලින් තර්ක කරන්න පුළුවන්. මනුස්සයන්ට තමයි ඇහැක් අවශ්‍ය. මනුස්සයන්ට තමයි කනක් අවශ්‍ය. අල්ලාහ් උතාලාට කනක් හෝ ඇහැක් අවශ්‍ය නැහැ කියලා කල්පනා කරන්න පුළුවන්. නමුත් රසූලුල්ලාහ් පවසනවා මේ බැලීම හා ඇසීම කියන්නේ ඇසක්කා කනක් තුලින් බැලීම හා ඇසීම කියලා රසූලුල්ලාහ් මේ හදීසයට විග්‍රහ මේ කුරාන් වැකියට විග්‍රහයක් ලබා දෙනවා. එක් අවස්ථාවකදී රසූලුල්ලාහ් මේ කුරාන් වැකිය පාරායනා කරලා පෙන්නනවා ජනතාවට. මේ වගේ සූරා 4 වෙන පරිච්ඡේදයේ 154 වෙන පරිච්ඡේදයේ 58 වෙන වැකිය පාරායනා කරලා පෙන්නලා රසූලුල්ලාහ් පවසනවා ඒ රසූලුල්ලාහ් කරපු ඒ කාර්ය නබි මිත්‍රයේ හදීස් වල දැනුම් දෙනවා. අබූ හුරයිරා රලියල්ලාහු අන්හු තුමා දැනුම් දෙනවා රායිතු රසූලුල්ලාහි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් යලාඋ ඉබ්හාමහු අලා උදුනිහි වල්ලති තලිහා අලා අයිනිහි. මෙම වැකිය පාරායනා කරලා අල්ලාහ් තාලා ශ්‍රවණය කරන්නේ එක බලන්නෙක්ව සිටිනවයි කියන ඒ වැකිය පාරායනා කරනකොට රසූලුල්ලාහ් තමන්ගේ මාපට ඇඟිල්ලෙන් කනහා තමන්ගේ ඇස දක්වා තමන්ගේ මාපට ඇඟිල්ල මෙසේ ගමන් කරවල පෙන්නවා මෙසේ චලනය කරලා පෙන්නවයි කියලා අබූ හුරයිරා රලියල්ලාහු අන්හු තුමා දැනුම් දෙනවා. එතකොට මේ කුරාන් වැකියේ අල්ලාහ් තාලා ශ්‍රවණය කරන්නේ අල්ලාහ් තාලා සියල්ල බලන්නේ කියන ඒ කාරණාව නබිනායක සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමානන් කොහොමද පැහැදිලි කරලා දුන්නේ? ශ්‍රවණය කරන්නේ බලන්නේ කියලා කනටයි ඇහැටයි ඉඟි කරලා පෙන්නනවා රසූලුල්ලාහ්. දික් කරලා පෙන්නනවා කනයි ඇහැයි කියලා. මේ තුලින්ම අපිට වැටහෙනවා අල්ලාහ් තාලාටත් කනක් තිබෙනවා අල්ලාහ් තාලාටත් ඇහැක් තිබෙනවා කියලා. කනක් නැති ඇහැක් නැති අල්ලාහ් තාලා ගැන කතා කරනකොට රසූලුල්ලාහ් මෙසේ සඳහන් කිරීමට අවශ්‍ය නැහැ. නමුත් රසූලුල්ලාහ් එසේ සඳහන් කරා. සඳහන් කරේ ඇයි? අල්ලාහ් තාලාට ඇසක් තිබෙනවා අල්ලාහ් තාලාට කනක් තිබෙනවායි කියන එක පෙන්වන්න මේක අබූ දාවුද් වල 4103 වන හදීසේ වශයෙන් වාර්තා වෙලා තිබෙනවා. එතකොට ඒ මුස්ලිම් වල 283 වන හදීසේ අපි බැලුවා කලින් අල්ලාහ් තාලාගේ බැල්ම විහිදෙන සියලුම ප්‍රදේශවලට ඒ අල්ලාහ් තාලාගේ මැවීම පවතින සෑම තැනකම අල්ලාහ්ගේ බැල්ම අල්ලාහ් තාලාගේ දෘෂ්ටිය විහිදෙන සෑම තැනකම ඒ මැවින් සියල්ලක්ම මොන වෙලාවේද පිලිසිලයි. එතනදී බැල්මක් නේ දිස් වෙන්නේ බැල්මක්. බැල්මක් තියෙන්න නම් ඒ බැල්මට ඇහැක් අවශ්‍යයි කියන එක අපි වටහා ගන්න පුළුවන්. හරි, මේ ඔක්කොම කුරාන් වැකි වලින් අපි ව්‍යංගයෙන් ලබා ගන්න අර්ථයන්, ඍජු අර්ථයන් නොවේ. ව්‍යංගයෙන් ලබා ගන්න. මේ නිසා මේ වගේ විය යුතුයි. මේ නිසා මේ වගේ විය යුතුයි කියලා අපි කියනවා. නමුත් පැහැදිලිවම සඳහන් වන හදීසයක් තිබෙනවා. රසූල් සල්ලල්ලාහු අලයිහි වසල්ලම් පවසනවා කියාමත් දින ලංවන විට දජ්ජාල් කියලා කෙනෙක් පැමිණේ. දජ්ජාල් කියන්නේ ක්‍රිස්තියානි ජනතාව පවසනවා ඇන්ටි ක්‍රිස්ට්නේ, ඇන්ටි ක්‍රයිස්ට්, බොරු ක්‍රිස්තුවරයෙක්, ක්‍රිස්තු විරෝධී කෙනෙක් පැමිණේ. මසීහ් දජ්ජාල් කියලා අපි අරාබි වලින් සඳහන් කරනවා. විශාල ආයු කාලයක් තිබෙන, දීර්ඝ ආයු කාලයක් තිබෙන කෙනෙක් තමයි දජ්ජාල්. මේ දජ්ජාල් මනුස්ස වර්ගයාට අයත් කෙනෙක්. නමුත් ඒ දජ්ජාල් පැමිණෙනකොට ඒ දජ්ජාල්ගේ තියෙන දුර්වලතාවයන් ගැන රසූලුල්ලාහ් සඳහන් කරනවා. එයා මිනිසෙක් තමයි. නමුත් එයාට යම් යම් ආශ්චර්යයන්, ප්‍රාතිහාර්යයන් අල්ලාහ් තාලා ලබා දීලා තියෙනවා. එයා සමහර දේවල් කරලා පෙන්නයි. ඒ දේවල් දැකලා එයාව දෙවියන් කොට සලකලා ඇතැම් ජනතාව එයාව විශ්වාස කරන්න පටන් ගනී. දජ්ජාල් කියයි මම තමයි දෙවියන් කියලා. කියනකොට සමහර මිනිස්සු ප්‍රශ්න කරයි ඔබ දෙවියන් කියන එක අපිට තහවුරු කරලා පෙන්වන්න කියයි. එතකොට දජ්ජාල් ප්‍රශ්නයක් අහයි, අහසෙන් වර්ෂාව පාල කරන්නේ කවුද? එතකොට මිනිස්සු කියයි අහසෙන් වර්ෂාව පාල කරන්නේ දෙවියන්. අල්ලා ඉවසන්න මම වර්ෂාව පාල කරලා පෙන්වන්නම්. අහසට අණ කරයි වර්ෂාව පහල කරන්න කියලා. අහස වර්ෂාව පහල කරයි. ඒ වගේම පොළවෙන් සරුසාරවත් වගාබිම් හටගන්වන්නේ කවුද කියලා අහයි. එතකොට ජනතාව ගියයි අල්ලා තමයි හටගන්වන්නේ කියලා. මම හටගන්වන්නම් කියලා වියලි පොළවක් එයා සරුසාරවත් පොළවක් බවට පත් කරවයි. එතකොට ජනතාව, මෝඩ ජනතාව, මේ වගේ ප්‍රාතිහාර්යන් දිහා බලලා තමන්ගේ විශ්වාසයේ පරදුවට තබන ජනතාව දජ්ජාල්ව දෙවියන් කොට සලකලා දජ්ජාල් පසුපස ගමන් කරයි. නමුත් රසූලුල්ලාහ් කියනවා පොඩ්ඩක් ඉන්න.
மோது சார்ஜர் முடிஞ்சு போல சார்ஜ் சார்ஜ் ஓ ஓ அப்துல்க்கு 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 தெரியுமா? சரி ஓகே. அனுசலாம் அப்துல், இந்த லேப்டாப்டே வந்து சார்ஜ் முடிஞ்சு போல. மூவாது சொன்னார் உங்களுக்கு அந்த சார்ஜர் எங்கே இருக்குதுன்னு தெரியுமா? கொஞ்சம் அடிக்க சொல்ல சொல்லி. ஏன்ட்டு லேப்டாப்ல இந்த இங்கே மேசில் வச்சுக்குது. சரி எத்த கூட ரசூல்லா பவசனவா மே வகை பிரார்த்தியாரன் திஹாபாலில் தமங்க விசுவாசை பரது விட தமனாயே மே தமை திவ்யான் கீழ விசுவாசகராய். நமக்கு ரசூல்லா கீனவா எஹேம நோவே தஜ்ஜால் பெமினை தஜ்ஜால் கே எக் அஹக் முனவகை திவென்னே அந்தவ திபெய் எக் அஹக் ஏட்ட ஏ அஹே அடுபாடு சைத்தவ திபெய் கீழே ரசூல்லா பவசனவா வான் அல்லாஹ லைசபி ஆவரின் அல்லாஹ் தாலாகே எக் அசக் ஊனதாவாக திபென கெனெக் நோவே எக் அசக அடுபாடுவாக திபென கெனெக் நோவே நமு தஜ்ஜால் கியான்னே எக் அசக் அடுவாக் திபென கெனெக் வசேன் பெமினே கீழே ரசூல்லா பவசனவா. எத்தக்கொட்ட அசக் திபெனவா தஜ்ஜால்ட்ட அனித்தச கோமது திபெண்ணே எஸ் தேக்கை எக்கசக் பெஹதிலிவ திபெய் அனிக்கச குணவகைத திபெண்ணே வியலி மிதி வகை வியலி மிதிக்கு என்ன அது கிஸ்மிஸ் வகை எக்கஹக் தியை மே வகை ஆக்காரின் அல்லாஹ் தாலா பெமினெய்து நஹ அல்லாஹ் தாலா சர்வ சம்பூர்ண கெனை அல்லாஹ் தாலா அடுபாடுவலின் துறக்கெனை தஜ்ஜால்ட எக்கஹக் பமனக் தமாய் திபெண்ணே அனித்தஹ ஊனத்தாவக்கின் பிழை நமுத் அல்லாஹ் தாலா எசே ஊனத்தாவக்கின் பிழனக்கெனே நொவே கீழ ரசூல்லா பேதிலி கரணுவா மேத்துலின் அப்பிட்ட பேத பெறனவா அல்லாஹ் தாலாட்ட எஸ் தேக்காக் திபினவா கீழா ரசூல்லா முனவாது கியாண்டோனு அல்லாஹ் தாலா கீழே தமன்வ தஜ்ஜால் கியாயி நமுத் ஒப்ப விஸ்வாசகரன்னேப்பா ஏத்து அல்லாட்ட எஸ்மனேனே தஜ்ஜால் எஹக் சத்துவனு என்னே அல்லாட்ட ஹேக்மனேனே கீழ கியாய் நமுத் ரசூல்லா முனாது கிவே அல்லாஹ் தாலா எக்கஹக் ஊனத்தாவாக் தீனக்கு நெக்னமே ஏன்னா அங்கே எஸ் தேக்காக் தீண்டோனு அல்லாஹ் தாலா அங்கே எஸ்வலட்ட ஊனத்தானே கீழே கிவ்வெத்தன எக்கஹக் ஊனத்தாவாக் திபின எக்கஹக்கிட்ட அடுப்பாடு வக்கீலண்ணே அல்லாஹ் தாலா எஸ் தேக்கம பேதிலி வத்திபே மேத்துலின் தஜ்ஜால்ட்ட எக்கஹக் கொண்டட திபுணே அனித்தசனே ஊனத்தாவேன் திபுணே தஜ்ஜால்வனே ரசூலில் அல்லாட்ட உப்புமாக்கரில் பெண்ணே மே தஜ்ஜால் தமான் வல்ல சார்ஜர் வேணும் சார்ஜர் வேணும் அல்லாஹ் தாலாவ உபமாக்கரில் தஜ்ஜால்வனே ரசூல்லா கியன்னு தஜ்ஜால் தமன்வ அல்லா கீழ கியாய் தஜ்ஜால்ட்ட எஸ் தேகாக் தியை ஏ எஸ் தேகே எக்காஹாக் தமை சம்பூர்ணவ திபெண்ணு அனித்தஹ ஊனத்தாவேங் திபினோ அடுபாடு திபினோ அனித்தஹே ஏ திபெண்ணு கிஸ்மிஸ் வகை நமுத் அல்லாஹ் தாலாட்ட எவனி அவஸ்தாவாக்னே அல்லாஹ் தாலாகே எக்காஹாக் தஜ்ஜால் வகை பெஹதிலிவத்தினோ வகே அனித்தஹ பெஹதிலிவத்தியை தஜ்ஜால் வகே நொவே அல்லாஹ் தாலா அல்லாஹ் தாலா எக்காஹாக் ஊனத்தாவக்கின் பெலன கெனெக் நொவே கீழா ரசூல்லா பெஹதிலி கர்ணே கெம்ம அப்பிட்ட பெஹதிலிவ தேர்ணுவா அல்லாஹ் தாலாட்ட எஸ் தேகாக் திபின வாய் கீழா எத்தக்கொட்ட அல்லாஹ் தாலாகே அல்லாஹ் தாலாட்ட முஹுனாக் திபினுவா ஏ முஹுன அனைக் மூனாக் வகை இனிமே மினிசுங்கே ஆதம் அலை இஸ்லாம்கே அடருவட்ட சமானவ அல்லாஹ் தாலா மினிசாவ நிர்மாணிய கரலனே அல்லாஹ் தாலாகே அடருவட்ட சமானவ அல்லாஹ் தாலா ஆதம் அலை இஸ்லாம் துமாவ நிர்மாணிய கரலனே ஏ அடருவட்ட அணுவ ஏ பதனம் அணுவத்தமே அல்லாஹ் தாலா நிர்மாணிய கரல திபெண்ணே ஆதம் அலை இஸ்லாம் அல்லாஹே அடருவட்ட சமானவ நிர்மாணிய கரானம் ஆதம் அலை இஸ்லாம் துமா பலன பலன தன் முன வேண்டோனு பிச்சிலாய் அண்டோனு ஆதம் அலை இஸ்லாம் துமா நன் பலன பலன ஹெமதேக்ம ஹெமத்தனக்ம ஆலோகேன் விஹிதெண்டோனு எசே வினவாது எசே வண்ணின ஏ துளியும் அப்பிட்ட பெஹதிலிவ பேணுவோம் ஆதம் அலை இஸ்லாம் துமா வகே அல்லாஹ் தாலான அல்லாஹ் தாலாகே ஹெடருவே பதனமானுவ ஆதம் அலை இஸ்லாம் துமாவ சார்ஜ் அடிச்சிக்கலாம் அல்லாஹ் தாலா நிர்மாணிய கர திபினாய் கீனேக தொடர்ந்து
හරිද? ඒ කාරණාවත් අපි බැලුවා. ඊළඟට මේ දේවල් මම කියන මේ හදීස් මේ ගොනු කරලා තියෙන ආකාරය තියෙනවානේ, වෙනත් තැන්වල ලැබෙන්නේ නැහැ. මේ විස්තර මේ වගේ කියන්නෙත් නැහැ. බයයි, සමහරව කතා කරන්නත් බයයි, එහෙම කියන්නත් බයයි, මොනාරි වෙයිද කියලා බය වෙනවා. නමුත් හදීස්වල අපි සාධක සහිතව තමයි, ඒ නිසා තමයි මම අංක බව කියන්නේ. සමහරවිට මේ වීඩියෝ කැසට් යන තැන්වල සමහරව අහලා වෙනත් මතයක් ප්‍රචාරය කරන්න පුළුවන්. ඒ නිසා තමයි හදීස්වල අංක බව සඳහන් කරලා පැහැදිලිව සඳහන් කරන්නේ. නමුත් මේ පන්තිය වටනවා, අපේ ජනතාවට ඒක තේරුම් ගන්න අමාරුයි. ඒ වගේම රසූල්ලා පවසනවා ඉන්නල්ලා ලයිස බිආවර, අල්ලාහ් තාලා එක්කසක් ඌනතාවෙන් පෙළෙන කෙනෙක් නොවේ. වා අසාර බියදිහි ඉලා අයිනිහි, රසූලුල්ලා ඉන්පසුව තමන්ගේ ඇඟිල්ල තමන්ගේ ඇස්වලට මෙසේ ඉඟි කරලා අල්ලා රසූලුල්ලා පෙන්නවා අල්ලාහ් තාලා එක්කහක් ඌනතාවෙන් තියෙන කෙනෙක් නෙවෙයි කියලා. ඒ කියන්නේ මොකද්ද? අල්ලාහ් තාලා එක්කහක් අඩුපාඩුවක් නැහැ කියලා රසූලුල්ලා තමන්ගේ ඇහ පෙන්නනවා. මේ වගේ තමයි අල්ලා ඉන්නේ. අල්ලාගේ ඇහ තියෙන්නේ මේ වගේ පැහැදිලිව දෙකක් තියෙයි. එකක් අඩුවෙන් නැහැ කියන ඒ හදීසේ බුහාරි වල අද්දා 407 වන හදීසේ යටතේ අපි එම හදීසය දැක බලා ගන්න පුළුවන්. ඒ වගේම මීට ප්‍රථම පැමිණි නොයෙකුත් උගතුන් පවා මේ අදහස ප්‍රකාශ කරලා තියෙනවා. අපිට ඒ උගතුන්ගේ අදහස අපිට වැඩක් නැහැ. කුර්ආන් හදීස් වලින් අපි ඉතා පැහැදිලිව මෙම මතය අපිට තහවුරු කරන්න පුළුවන්. නමුත් සමහර උගතු පවා මේ කරුණු පවසලා තියෙනවා. සමහරු කියන්නේ අපි අලුතින් කියන අදහස් කියලා. අලුතින් කියන අදහස් නෙවෙයි, මීට ප්‍රථම පැමිණි නොයෙකුත් අය මේ ගැන සඳහන් කරලා තියෙනවා. ඊළඟට අපි ඇහැ බැලුවා, අල්ලාගේ හිස ගැන බැලුවා, ඇහැ ගැන බැලුවා, කනක් ගැන ඒ අර සමියන් කියන අදිසය තුළින් කනක් ගැනත් බැලුවා. කට දිව ගැන අපිට සඳහන් වෙලා නැහැ. සඳහන් නොවුන නිසා මට සඳහන් කරන්න අවශ්‍යතාවකුත් නැහැ. හිසකට ඒව අවශ්‍යයි. ඒ නිසා අල්ලාහ් තාලාට අනිවාර්යෙන් ඒ දේ තිබිය යුතුයි කියලා අපි විශ්වාස කරන්න ඕනේ. ඊළඟට අල්ලාහ් තාලාට අත් දෙකක් තිබෙනවා. එක්කතක් නොවේ, අත් දෙකක් තිබෙනවා. ඒ ගැන අල්ලාහ් තාලා සූරතු සාද්වල 38 වන පරිච්ඡේදයේ 75 වන වැකිය අල්ලාහ් සඳහන් කරනවා මේ වගේ. අල්ලාහ් තාලා මිනිස්යාව නිර්මාණය කරාට පස්සේ ෂයිතන්ට අල්ලාහ් තාලා අණ කරා. ඉබ්ලිස් කියන්නේ කවුද? ෂයිතන්ගේ පියා. ආදම් කියන්නේ කවුද? මිනිස්යාගේ පියා. ෂයිතන්ගේ පියා තමයි ඉබ්ලිස්. මතක තියාගන්න. එයාගේ පරපුර තමයි ෂයිතන්වරු. ඉබ්ලිස් ෂයිතන්වරුන්ගේ පියා ඉබ්ලිස්. එයා තමයි මුලින් හිටියේ. ආදම් තමයි මුලින් හිටියේ. ඊට පස්සේනේ අපි ඔක්කොම බිහුනේ. ඒ වගේ ඉබ්ලිස් තමයි මුලින් හිටියේ. ඊට පස්සේ තමයි හැම ෂයිතන්වරයෙක්ම බිහි වෙන්නේ. මේ ඉබ්ලිස් කියන එක මොන වංශයේද? ජින් වංශේ. එයාගේ වංශය ජින්. ජින් කියන ඒ කණ්ඩායමෙන් තමයි එයා ඉපදිලා තියෙන්නේ. ජින් කියන වර්ගයාගෙන් බිහි වුණ කෙනෙක් තමයි ඉබ්ලිස්. ජින්වරු අතර කොටස් දෙකක් තියෙනවා. ජින්වරු අතර හොඳ ජින්වරු ඉන්නවා, නරක ජින්වරු ඉන්නවා. මිනිස්යන්ගේ හොඳ මිනිස්සු, නරක මිනිස්සු වගේ. තවත් පිරිසක් ඉන්නවා ඉබ්ලිස්ගේ පිරිස. එයා ජින්ගෙන් කෙනෙක් තමයි, නරක කෙනෙක්. නමුත් එයාගේ පරපුර කරන්නේම මොකද්ද? මිනිස්සුන්ව නොමග යවන එක. අර නරක ජින්වරු ඉන්නවනේ, ඒගොල්ලන් මිනිස්සුන්ව නොමග යන එක විතරක් කරන්නේ නැහැ. ඒගොල්ලන්ගේ තවුබා කරන කට්ටිය ඉන්නවා, වැරදි කරන කට්ටිය ඉන්නවා, ඊට පස්සේ වැරදි වලින් මිදෙන කට්ටිය ඉන්නවා. මනුස්සයෝ වගේ මනුස්සයන්ගෙන් වැරදි කරන අය ඉන්නවා, වැරදි වලින් මිදෙන අය ඉන්නවා, වැරදි නොකර ඉන්න කට්ටියත් ඉන්නවා. සමහරලාට වැරදි කරලා ඊට පස්සේ වැරදි වලින් නිවැරදි වෙන අයත් ඉන්නවා. මේ වගේ ජින් වලින් හොඳ නරක ජින් ඉන්නවා. ඒගොල්ලන් වැරදි කරයි, වැරදි නොකරයි, වැරදි වලින් පව් සමාව ඉල්ලලා අල්ලාහ් තාලා වෙතට හැරෙයි. නමුත් මේ ඉබ්ලිස් කියන ජින්වරයාගේ වංශය සම්පූර්ණයෙන්ම වැරදි කරන මිනිස්සු. ඒගොල්ලන්ගේ වැඩේම මිනිසාව නොමග යවීම පමණයි. මේ ඉබ්ලිස් කියන සෙයිතන්ගේ පියා, සෙයිතන් වරුන්ගේ පියා අල්ලාහ් තාලා ආදම්ට සුජූද් කරන්න කියපු ගමන් සුජූද් කරන්න ප්‍රතික්ෂේප කරා. ඒ ප්‍රතික්ෂේප කර වෙලාවේදී අල්ලාහ් තාලා අනවා, කාලයා ඉබ්ලිස්, ඉබ්ලිස් මා මනාකන් තස්තුද ලිමා ඛලක්තු බියදෙය, මාගේ දෑත් වලින් නිර්මාණය කළපු කෙනාට නුඹ සුජූද් නොකර සිටියේ ඇයි? කුමක්ද නුඹ සුජූද් කිරීමෙන් වැළක්වේ කියලා අල්ලාහ් තාලා අනවා. එතකොට එයා පවසනවා, මම ඇවිල්ලා මෙයාට වඩා විශිෂ්ටයි. අන ඛෛරුන් මින් මින්හු, මම ඌට වඩා උසස්. මම කොහොම මාව ගින්නෙන් මවලා තියෙන්නේ, එයාව පස් වලින් මවලා තියෙන්නේ. ඒ නිසා මට බෑ එයාට සුජූද් කරන්න කියලා මෙයා ඇවිල්ලා උඩඟුණයි කියලා, ඉබ්ලිස් උඩඟුණයි කියලා කුරාන වල සඳහන් වෙනවා. මෙම අවස්ථාවේදී ඛලක්තු බිය දෙය, මාගේ දෑත් වලින්
අරබු අරාබි වචනවල යදුන් කියන්නේ එක් අතකට, යදානි කියන්නේ අත් දෙකකට, අයිදුන් කියන්නේ අත්වලට, බිය දෙයිය කියන්නේ මාගේ අත් දෙකට කියන ඒ අර්ථය තමයි බිය දෙයිය කියන්නේ. කියන්නේ මාගේ අත් දෙකෙන් මා නිර්මාණය කළ කෙනාට ඇයි සුජූද් නොකර සිටියේ කියලා තමයි අල්ලාහ් තාලා අන්නේ. මේ තුලින් අල්ලාහ් තාලාට අත් දෙකක් තිබෙනවායි කියලා අපිට පැහැදිලිව වටා ගන්න පුළුවන්. තවත් වෙනක අල්ලාහ් තාලා සූරා ආල ඉම්රාන් වල 26 වෙනි වැකි අල්ලාහ් සඳහන් කරනවා දුආවක් කියලා කියලා. කුලිල්ලාහුම්ම මාලිකල් මුල්කි තූතිල් මුල්ක මන්තසා වතන්සිඋල් මුල්ක මිම්මන්තසා. පවසන්න නබිවරයාණනි, අල්ලාහ් රාජ්‍යන්හි අධිපතියාණනි, තූතිල් මුල්ක මන්තසා, ඔබ සිතන කෙනාට පාලනය ලබා දෙනවා. වතන්සිඋල් මුල්ක මිම්මන්තසා, ඔබ සිතන කෙනාගෙන් පාලනය උදුරා ගන්නවා. වතු ඉස්සු මන්තසා, ඔබ සිතන කෙනෙකුට, ඔබ සිතන කෙනෙකු අවමන් කරනවා, ඔබ සිතන කෙනෙකු ගෞරවයට පත් කරනවා. වතු දිල්ලු මන්තසා, ඔබ සිතන කෙනෙකු අවමානයට පත් කරනවා. බියදිකල් හයිර්, ඔබගේ අතෙහි තමයි යහපත තිබෙන්නේ. අල්ලාහ් තාලාගේ අතේ තමයි යහපත තිබෙනවලු. එතකොට අල්ලාහ් තාලාට අතක් තිබෙන නිසා තමයි යහපත අල්ලාහ්ගේ අතේ තියෙනවයි කියලා එතනදී සඳහන් වන්නේ. ඒ වගේම සූරා මායිදා වල 64 වන වැකියේ යහූදිවරු ප්‍රකාශ කරා යුදෙව් ජාතිකයෝ ඔවුන් ඉස්ලාමයේ පිළිබඳ වැටහීමක් තිබුණ අය. නමුත් ඊර්ෂ්‍යාව මත ඉස්ලාම් ධර්මයේ වැළඳ නොගත් පිරිසක්. ඔවුන් අල්ලාහ් තාලාව පිළිගෙන සිටියා. නමුත් සැබෑ ආකාරයෙන් අල්ලාහ් තාලාව පිළිගත්තේ නැහැ. අල්ලාහ් තාලාට විවේචනය කරන ඔයකුත් අවස්ථාවලදී එක් විවේචනයක් තමයි සූරා මායිදා වල 64 වන වැකියේ සඳහන් වන වකාලතිල් යහූදු යදුල්ලායි මග්ලූලා. යුදෙව් ජාතිකයන් පවසනවා අල්ලාහ් තාලාගේ දෑත් හැකිලිලා තිබෙනවලු. හැකිලිලා තියෙනවා කියන්නේ මොනවද? එතනදිත් අපි අර්ථකථනය කරන්න ඕන ඍජු අර්ථය නෙමෙයි, සාහිත්‍යමය අර්ථයක් දෙන්න ඕන, ව්‍යාඛ්‍යානයක් කරන්න ඕන. අපි එතන අත හැකිලිලායි තියෙනවායි කියලා අපි කාටද කියන්නේ?